සියලු දෙනාටම සුබ සන්ධ්‍යාවක් වේවා. සුබ සන්ධ්‍යාවක්. සන්ධ්‍යාවක් සර්. මම සුක්ක බැලුවේ අදත් මේ සහභාගීත්වය තාම පොඩ්ඩක් තාම කට්ටිය එන ගමන් ඉන්නේ. අපි අද මම හිතන්නේ 6 වෙනි දවසේ අපේ තිමාර්ග උපදේශ පාඨයේ මට පොඩ්ඩක් දැනුවත් කරන්න මට පොඩි පැටලවීමක් කියලා තියෙනවා. අපි ඩොනල්ඩ් සූපර් කියන විද්‍යාඥයා ගැන කතා කරාද මේ ක්ලාස් එකේ? මතක තියෙනවද නේද? වෘත්තීය සංවර්ධන කරේ නෑ සර්. නේ මට මේ කණ්ඩායමට කියලා පොඩ්ඩක් මට අපි මේ පාසන් න්‍යාය විතරයි කතා කරේ. පාසන් කතා කරා ඊට පස්සේ ඇන්ඩ්‍රෝ කතා කරා මම හිතන්නේ. ගින්ස්බර්ග් කතා පාසන් ඇන්ඩ්‍රෝ ගින්ස්බර්ග් කියන අය කතා කරා අපි. එතකොට වෙන ඩොනල්ඩ් සූපර් සාකච්ඡා කළා නැහැ. මේ ප්‍රසන්ටේෂන් මම ෂෙයා කරලා ඇති ඒ න්‍යායවාදී ගැන. අපි එතකොට මේ වෘත්තීය සංවර්ධන න්‍යායයන් සාකච්ඡා කරන අද න්‍යාය සාකච්ඡාවනුත් ඇත්තටම අද අපි මේ අවසාන සාකච්ඡාව න්‍යාය සම්බන්ධයෙන් කතා කරන ඩොනල්ඩ් සූපර් සාකච්ඡා කරන ජෝන් හොගන් සාකච්ඡා කරාම අපේ මේ අධ්‍යයනයේට දැනට ගොඩක් ගැඹුරින් සාකච්ඡා කරන න්‍යාය කතන්දර ඇති වෙනවා ප්‍රමාණවත් වෙනවා. ඊට පස්සේ ඊට අමතරව අවශ්‍යතාවය අනුව චර්යාවාදී වගේ ඒවා ඊට පස්සේ පොඩි සාකච්ඡාවක් අපේ අවශ්‍යතාවය අනුව කතා කරයි. ප්‍රධාන වශයෙන් මේ සාකච්ඡාව අද අපි න්‍යාය සාකච්ඡාව අද අවසන් කරනවා. අද අනිත් එක අපි මනෝමිතික පරීක්ෂණ ආරම්භ කරනවා. ඒ නිසා කට්ටිය ඔක්කොම හිටියා නම් ගොඩක් කට්ටිය හිටියා නම් තමයි හොඳ. අපි එhmenan අද සාකච්ඡාව ආරම්භ කරනවා. අපි මේ දවස් ටිකේ සාකච්ඡා කරේ පහුගිය දවස් දෙකේ මම හිතන්නේ වෘත්තීය සංවර්ධන සම්බන්ධයෙන් වෘත්තීය මාර්ගෝපදේශ සම්බන්ධයෙන් න්‍යාය මොනවද අපි භාවිතයට ගන්න න්‍යායන් මොනවද කියන එක එතනදී පාසෝනියන් න්‍යාය හරුණාම ට්‍රේඩ් ඇන්ඩ් ෆැක්ටර් තියරිස් හරුණාට පස්සේ අපි වෘත්තීය සංවර්ධන සාකච්ඡා කරමින් ඉන්නේ. ඒිනුත් අපි සාකච්ඡා කරා මම හිතන්නේ ඇන්ඩ්‍රෝ සාකච්ඡා කරා, ගින්ස්බර්ග් සාකච්ඡා කරා. දැන් අද අපි ඩොනල්ඩ් සූපර් සාකච්ඡා කරන්න ගන්නවා. මේ වෘත්තීය සංවර්ධන න්‍යායයන් කියන එකෙන් අදහස් කරන්නේ ඩෙවලොප්මන්ට් තියරිස් කියන එකේ තේරුම උඟක් වෙලාවට මේ පුද්ගලයාගේ සංවර්ධනයත් එක්ක. කියන වයසින් ගියා වැඩෙනකොට ඒකත් එක්ක පුද්ගලයාගේ සිදුවෙන වෙනස්කම් මේගොල්ලෝ සාකච්ඡා කරනවා. පුද්ගලයාගේ සංවර්ධනය හා බැඳිච්ච කාරණාවක් තමයි වෘත්තීය සංවර්ධනය සාකච්ඡා කරන්නේ. ඒකයි සංවර්ධන න්‍යායන් කියලා සාකච්ඡා කරන්නේ. ඒ න්‍යායන් බැඳිලා තියෙන්නේ පුද්ගල සංවර්ධනයත් එක්ක. එතකොට ඒ වගේ න්‍යායවාදී තමයි ඩොනල්ඩ් සූපර්. ඩොනල්ඩ් සූපර් ගේ පුද්ගල සංවර්ධනයේ එක්කම මේ සෙල්ෆ් ඒ කියන්නේ තමුන් කියන සංකල්පය පරිවර්තනය වෙනවා කියන එක තමයි ස්වයං කියන්නේ ස්ව සංකල්පය. තමුන්ගේ පිළිබඳ ස්ව සංකල්පය සංවර්ධනය වෙනවා කියන එක තමයි න්‍යාය මූලික කතාව. මූලික හරය වෙන්නේ එක තමයි දිගින් දිගටම සාකච්ඡා කරන්නේ. එතකොට ඔහුත් අනිත් න්‍යායන් වගේම පුද්ගලයාගේ සංවර්ධනයත් එක්ක වයසින් වැඩිනකොට වෘත්තීය සම්බන්ධයෙන් දක්වන වෙනස්කම් අධීර 5ක් යටතේ සාකච්ඡා කරනවා. ඩොනල්ඩ් සූපර්ගේ න්‍යායය. ඒ විදිහට තමයි අනිත් සංවර්ධන න්‍යායයන්ට ගැලපිලා යන්නේ. එතකොට මේකේ වැදගත්කම තමයි අපිට අර මනෝමිතික පරීක්ෂණ වලදී වගේම අපේ වෘත්තීය සැලසුම් කරන විශේෂයෙන් කරියර් ප්ලෑනින් වලදී අපිට වැදගත් වෙනවා යම් විශේෂයකට වෘත්තීය සංවර්ධන සැලැස්මක් හදලා දෙන්න අපි සාකච්ඡා කරොත් අපිට මේ න්‍යායන් වල සාකච්ඡා වෙන ඒ අවදීන් වල උන් හිතන මතද උන් කටයුතු කරන උන්ගේ අපේක්ෂාවන් කොහොමද කියන එක අපිට අවබෝධ කරගන්න. මේ න්‍යාය කාරණා පහසු වෙනවා. ගොඩක් අපිට විද්‍යාත්මකව කෙනෙක්ව විග්‍රහ කරනකොට, පුද්ගලයෙක්ව විග්‍රහ කරනකොට, දරුවෙක්ව විග්‍රහ කරනකොට අපිට පාවිච්චි ගන්න පුළුවන් මේ න්‍යාය කාරණා එකයි විශේෂ වැදගත්කම.
එතකොට ඩොනල්ඩ් සූපර් ගැන සාකච්ඡා කරනකොට ඩොනල්ඩ් සූපර් අයිති වෙන්නේ විශේෂයෙන් 1950 දශකයේ 50න් පස්සේ පසුභාගයට. ඒ කියන්නේ ගින්ස්බර්ග්, ඇන්ඩ්‍රෝ, ගොඩ්ෆ්‍රිසන්, ඒ වගේ ටීඑච් බාන් වගේ විද්‍යාඥයෝ එක්ක සමකාලීන කෙනෙක් විදියට තමයි සැලකන්නේ ඩොනල්ඩ් සූපර්. ඕකේ න්‍යාය හරය තමයි පුද්ගලයාගේ වෘත්තීය සංවර්ධනය පිළිබඳව අර්ථ දක්වන්නේ. පුද්ගලයාගේ සමස්ත ජීවිත කාලය වර්ගීකරණයට ලක් කරමින්. දැන් පුද්ගලයාගේ සමස්ත ජීවිත කාලයම වර්ගීකරණයට ලක් කරමින් තමයි එයා වෘත්තීය සංවර්ධනය කියන අර්ථ දක්වන්නේ. කියන්නේ මේ සංවර්ධන න්‍යායවාදීන් හැමෝම කියනවා වගේ මේ පුද්ගලයාගේ ජීවිත කාලයත් එක්ක බැඳුන කාරණාවක් වෘත්තීය සංවර්ධනය කියන්නේ. පුද්ගලයාගේ ජීවිත ප්‍රධාන අවදීන් 5ක් යටතේ දක්වා ඇත. එතකොට සූපර් පුද්ගලයාගේ ජීවිතයේ ප්‍රධාන අවදීන් 5ක් යටතේ දක්වනවා. විශේෂයෙන් මේ අවදී මේ රුණ සූපකේ අවදි 5 පාවිච්චි කරනවා හුඟක් වෙලාවට මානව සම්පත් කළමනා කරනවා. මොටිවේෂන් කරනකොට කියන්නේ අභිප්‍රේරණය සම්බන්ධයෙන් සේවක අභිප්‍රේරණය සම්බන්ධයෙන් සාකච්ඡා කරනකොට මේ න්‍යාය කාරණා බොහෝ දුරට පාවිච්චි කරනවා. දරුවෙකුට වෘත්තීන් තෝරා දෙනකොට වෘත්තීය සැලැස්මක් හදනකොට පාවිච්චි කරනවා මේ ප්‍රායෝගිකව මේ න්‍යාය කාරණා ගොඩක් දුරට පාවිච්චි වෙනවා. විශේෂයෙන් මානව සම්පත් කළමනාකරණයේ බොහෝ දුරට ආයතන ප්‍රධානියෙකුට කළමනාකරුවෙකුට ගොඩක් වැදගත් වෙන කාරණා 5ක් තමයි මෙතන තියෙන්නේ. විශේෂයෙන් අර පුද්ගලයාගේ වෘත්තීය ජීවිතේ ගමන් කරන ආකාරය, ඒ අවදීන් කොහොමද කියන එක, ඒ අවදීන් වල කටයුතු කරන ආකාරය, හිතන මතන විදිය. වෘත්තීය සංවර්ධන අවදීන් පහේ පළවෙනි අවධිය තමයි වර්ධනීය අවධිය. growth stage එක. ඒක උපතේ ඉඳලා අවුරුදු 14ක් දක්වා තියෙනවා කියලා ඩොනල්ඩ් සූපර් දක්වනවා. පළවෙනි අවධිය තමයි ඔහු දක්වන වෘත්තීය සංවර්ධනයේ පළවෙනි අවධිය තමයි growth stage එක. ඒක අවුරුදු 14 වෙනකම් උපතේ ඉඳලා අවුරුදු 14 වෙනකම් තමයි බලපවත්වන්නේ. මේ කාලේ අයගේ දරුවන්ගේ විදිය, ඒ කියන්නේ උපතේ ඉඳලා අවුරුදු 14ක් වෙනකම් ඒගොල්ලෝ ඒ වෘත්තීය සම්බන්ධයෙන් දැක්ම වෘත්තීය සම්බන්ධයෙන් හිතන මතන විදිය බැලුවාම ඒගොල්ලෝගේ මේ කාලේ ඒගොල්ලෝ සංකල්ප පෝෂණය කරගන්නවා, ආකල්ප වර්ධනය කරගන්නවා, අවශ්‍යතාව ගොඩ නැගීම මේ අවධියේදී සිද්ධ වෙනවා. මේ අවධිය කියන්නේ ෆැන්ටසි ඒජ් එක කියලා කිව්වේ. මේ අවධිය තමයි කියන්නේ මේ කාලේ මේගොල්ලෝ වර්ධනය කරගන්නේ ඒගොල්ලන්ට මේ කියන්නේ ඒගොල්ලන්ගේ ආසාව මත තමයි හුඟක් තීරණ ගන්න. එතකොට අර දැක්කපු අහපු දේවල් එක්ක එහෙම තමයි. එතකොට ඒ වගේ තත්වයක තමයි ඒගොල්ලෝ කටයුතු කරන්නේ. ඒ කියන්නේ මේ ස්ථිර තීරණ එහෙම නැහැ හුඟක් වෙලාවට. ඒ කියන්නේ තියෙන්නේ මේගොල්ලෝ සිතා ගැනීම තමයි තියෙන්නේ හුඟක් වෙලාවට. ඒක ඒ වගේ තත්ත්වයක් තියෙන්නේ. මේවා කියන්නේ යථාර්ථවාදී නැහැ. අනාගතයට යම් පොඩි බලපෑමක් තියෙන්න පුළුවන්. හැබැයි ලොකුවට නැහැ මේ කාලේ ගන්න මේගොල්ලෝ හදාගන්න අදහස්. එතකොට ඊළඟ අවධිය තමයි ගවේෂණ අවධිය. මේ අවධියේදී මේක 15 24 දක්වා කාලේ. ඒක නැවත අවස්ථා කිහිපයකට බෙදනවා. දැන් අවස්ථා 4කට, අවස්ථා 3කට. පළවෙනි අවධිය තමයි සෝදිසීකරණ අවධිය. ඒ කියන්නේ රැකියා කරන්න පුළුවන් රැකියා පිළිබඳව ඔහු සොයා බැලීමක් කරනවා. මේ කාලේ විශේෂයෙන් අර අපි දැන් ගින්ස්බර්ග් එක න්‍යායත් එක්ක බැලුවොත් එහෙම මේක සෝදිසීකරණවා කියන එකෙන් අදහස් කරන්නේ මෙයාට මේ කාලේ කරන්න පුළුවන් රැකියාවල් මොනවද කියලා එයාට තියෙන මේ කාලේ මේ ස්කිල් දැන් කුසලතා වැඩෙන අවධියනේ. ඒකෝට මේ කාලේ ඒවත් එක්ක මෙයා බලනවා එයාට දැන් මොන වගේ දේවල්ද කරන්න පුළුවන්. මොන වගේ දේවල් කියන හැබැයි ස්ථාවර නැහැ. හොයනවා, මාරු කරනවා, විවිධ දේවල් ගැන, වෘත්තීන් ගැන ඒවට කැමැත්ත සමග හොයලා බලනවා. විමසීම් කරලා බලනවා. ඊට පස්සේ 18යි 21යි අතර පරිවර්තන වුණා. විශේෂයෙන් ඒගොල්ලන්ට අර මේවා රැකියාවල තියෙන හොඳ නරක පිළිබඳ කියන්නේ වැලියුස් මේ කාලේ මේගොල්ලන්ට තේරුම් ගන්න කාලේ. එතකොට ඒගොල්ලෝ ඒ අනුව අර ඇතිවෙච්ච අදහස් 15 17 කාලේ ඒගොල්ලෝ ඒවා තේරුම් අරගන්නවා. මේ කියන්නේ මුල් තාවකාලික තෝරා ගැනීමක් එක්ක විදිහින් මේ අවදි පරිවර්තන අවදි සිද්ධ වෙනවා.
අත්හදා බැලීම අවධිය වශයෙන් නැවත බෙදා දක්වලා තියෙනවා කියනවා. මගින් වැඩහුරුව ක්‍රීඩා අස්තිර තේරීම් කුසලතා සංවර්ධන මේ සමස්තය විදිහට මේ 15-24 කාලේ මේගොල්ලෝ රැකියාව වලට සම්බන්ධයෙන් අවශ්‍ය කරන කුසලතා සංවර්ධනය කර ගැනීම ඒ අදාළ ක්‍රීඩා පුහුණුවීම් පුරුවීම් ඒ වගේ දේවල් වලට යොමු වෙනවා කියන එක තමයි මේ ගවේෂණ අවධිය තුළ විශේෂයෙන් රැකියාවක් පිළිබඳ අදහස් ඇති කරගෙන රැකියාව සොයන අවධිය රැකියාව ඒගොල්ලෝ තෝරගන්නවා. මේ අවධිය තමයි ගවේෂණය කරලා රැකියාව ලෝකේ දැන් අපි බලුවම රැකියාව උත්කලයකට කරන්න පුළුවන් ලෝකේ රැකියාව බැලුවම ලෝකේ රැකියාව වර්ග බැලුවම 15000ක් විතර වර්ග කරලා. එතකොට ලංකාවේ රැකියාව නාම විදිහට බැලුවොත් එම 9000ක්. එතකොට දැන් මේගොල්ලෝ මේ කාලය තුල දැන් මේ කොම මිනිස්සුෙකුට කරන්න බැහැ. එතකොට මේගොල්ලෝ තියෙන මේගොල්ලන්ගේ වැලියුස් ඒගොල්ලන්ගේ තියෙන උචාරුචිකම් ඒ ඔක්කොමත් එක්ක බලලා මේගොල්ලෝ තෝරගන්න මේ බලනවා කී රැකියාව මොනවද කරන්න පුළුවන් කියලා ඒගොල්ලන්ගේ ස්කිල්ස් එක. ඒ බලන අවධිය තමයි මේ මම කියන්නේ ගවේෂණ අවධිය කියලා. ඒ විදිහට ඒගොල්ලෝ කරන්න පුළුවන් රැකියාව මොකක්ද කියන්නේ 22 24 වෙනකොට ඒගොල්ලෝ තීරණයකට එනවා. ඒ අනුව තමයි ඒගොල්ලන්ගේ උසස් අධ්‍යාපන කටයුතු සැලසුම් කරන්නේ. ඊට පස්සේ තහවුරු වීමේ අවධිය ස්ටැබ්ලිෂ්මන්ට් ඩේට්. අත්හදා බැලීමේ අවධිය විශේෂයෙන් රැකියාව මේගොල්ලෝ කියන්නේ රැකියාවකට ගිහිල්ලා ඒ රැකියාව විශේෂයෙන් පළවෙනි අවුරුදු දැන් 21 ඉඳලා 22 23 වගේ කාලේ මේගොල්ලෝ පළවෙනි රැකියාව ආරම්භ කරනවා. ආරම්භ කරලා බලනවා මේක කොහොමද කරන්න ඒක ස්ථාවරව කරන්න හොඳයිද නැද්ද කියන එක වගේ කාරණා මෙයා මේ කාලේ තුල අධ්‍යයනය කරලා බලනවා. එහෙම කරලා බලලා කියන්නේ හුරු ඒ කියන්නේ ඒක යට හුරුද එයා හුරු වෙන්න උත්සාහ කරන මේ රැකියාවට. ඒකෙත් පළවෙනි අවධිය කීපයකට බෙදෙනවා. පළවෙනි එක තමයි අත්හදා බැලීම. එතකොට අර 21 22 වගේ කාලේ මේගොල්ලෝ බලනවා මේ රැකියාව මෙයා කරන්න පුළුවන්. ඒ වගේ තත්ත්වයක. ඊට පස්සේ 25 ආසන්න වෙනකොට මේගොල්ලෝ මේක තෝරගෙන ඉවර කරගන්නවා රැකියාව. කියන්නේ මේක තමයි කරන්නේ මගේ අනාගත ජීවිතයේ සංවර්ධනය සඳහා කරන රැකියාව මේක කියලා. ඒගොල්ලෝ තෝරගන්නවා. ඊට පස්සේ මේගොල්ලෝ සාමාන්‍යයෙන් 30න් එහාට වගේ යනකොට අභිවර්ධනයට කියන්නේ මේ රැකියාව තුළ උපරිමයටපත් වෙන්න තමයි ඒගොල්ලෝ උත්සාහ කරන්නේ. උපරිමයටපත් වෙන්න උත්සාහ කරනවා. ඒ කියන්නේ තියෙන පුහුණුවීම් ලබාගෙන ඒ සම්බන්ධයෙන් තියෙන හරි උසස් අධ්‍යාපන අවස්ථා තියෙනවනේ මේවා ලබාගෙන. එහෙම කරලා ඒගොල්ලෝ රැකියාවේ උපරිමයට ළඟා වෙන්න උත්සාහ කරනවා මේ අවධිය. විශේෂයෙන් 30 44 වගේ කාලෙදී කරන්නේ ඒ වගේ. එතකොට 25 30 වගේ කාලෙ මේගොල්ලෝ කරන්නේ අත්හදා බැලීමක් එක්කදී 25 30 ඔය අතරෙමත් ඔය කාරණා තුනම සාමාන්‍ය ප්‍රධාන වශයෙන් අත්හදා බැලීම ඊට පස්සේ ස්ථාවරත්වයටපත් වෙලා අභිවර්ධනයටපත් වෙනවා කියන කාරණා ටික මේකෙදි සිද්ධ වෙනවා. මුලින් වෙන්නේ අත්හදා බැලීම කරන එක. ඊට පස්සේ ස්ථාවරත්වයටපත් වීම. ඒ කියන්නේ මේක කරනම රැකියාව කියලා ඒගොල්ලෝ තීන්දුව කරනවා. ඊට පස්සේ සාමාන්‍යයෙන් දියුණුවට අභිවර්ධනයටපත් වෙන්න පටන් ගන්න ඒගොල්ලෝ 30 40 41 43 වගේ එහෙම නැත්නම් 30 44 වගේ කාලේ 30න් පස්සේ තමයි අභිවර්ධනයට කියන්නේ මේක ඒගොල්ලෝ උපරිමයට යන්න උත්සාහ කරනවා. ඒ දක්වා වෙන්නේ ඒගොල්ලෝ ස්ථාවරත්වයටපත් වෙන එක තමයි රැකියාව. මුලින්ම බලනවා සාමාන්‍යයෙන් 21 25 විතර වෙනකම් වගේම මේ කාලේ තියෙන ඒගොල්ලෝ අතාරිනවා කරනවා. මේක හරියද කියලා හරියටම තීන්දුව කරගන්න උත්සාහ කරනවා. ඊට පස්සේ 30 වෙනකොට මේගොල්ලෝ ස්ථාවර වෙලා ඉවරයි. මේ රැකියාව තමයි කරන්න කියලා තෝරගන්නවා. නිශ්චිතම ජීවිතයෙන් යන්න කරන්නේ කියලා. ඒ කියන්නේ 25 30 අතර වෙනකොට ඒ කාරණේ වෙන්නේ. ඊට පස්සේ 30 44 වෙන කාලය තුල අභිවර්ධනයටපත් වීම තමයි. එතකොට සාමාන්‍යයෙන් 20 25 වෙනකම් මේගොල්ලෝ අත්හදා බැලීම් කරන්න පුළුවන්. 25 30 පුද්ගලයා ඒවා ඉවර වෙලා ස්ථාවර වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ 30 44 කාලේ පුද්ගලයා පරිමේටපත් වෙන්න උත්සාහ කරනවා. ඒ කියන්නේ උපරිමයට කියනකින් අදහස් කරන්නේ යා රැකියාවේ යන්න පුළුවන් ඉහළටම යන්න ඒ වෙනුවෙන් ඕන කරන පහසුකම් සකස් කර ගැනීම සිද්ධ කරනවා ඒ කාලය තුල අභිවර්ධනයටපත් වෙනවා. ඒ කියන්නේ අවශ්‍ය පුහුණුවීම් දේශීය පුහුණුවීම් විදේශීය පුහුණුවීම් ඊට පස්සේ ඕන කරන මොන හරි වෘත්තීය කාරණා දැනගන්න ඕන ඒ ඔක්කොම ඊට පස්සේ උපාධි පශ්චාත්පාදි අවශ්‍ය නම් මේ දේවල් සපුරාගෙන රැකියා ස්ථානයේ එන මේ අභියෝග කියන්නේ මෙයා මේ වයසේදී ඕනම කියන්නේ රැකියාව සම්බන්ධයෙන් උසස් වීම සම්බන්ධයෙන් උපරිමයෙන් කටයුතු කරනවා. කියන්නේ එන අභියෝග ඕන දෙයක් බාර ගන්න.
එතකොට මේ කාලේ දැන් ආයතන ප්‍රධානියෙක් නම් මේ වයස මේ වගේ කෙනෙක් දැන් සාමාන්‍ය 25 කෙනෙක් ගැන හිතනකොට එයා ගැන හිතන්න වෙන්නේ මේ අත්හදා බැලීම. එයා ඇවිල්ලා යන කට්ටිය කියලා. දැන් මුල්කලට උපාධිධාරී මුල් කාලේ ගන්න නැහැ පෞද්ගලික අංශය. ඒකට ඒගොල්ලෝ සාමාන්‍යයෙන් 30ට අඩු වෙනකොට ස්ථාවරත්වයටපත් වෙන්නේ නැති කට්ටිය විදිහට සැලකෙනවා. ඒකට දැන් 30 25 34 වෙනකොට මේගොල්ලෝ උගක් වෙලාවට තීරණ අරගෙන ජීවිතය අනාගතේ කරන්න පස්සේ කියලා තීරණය කළයි. එතකොට රැකියාව තමයි. ඊට පස්සේ දැන් 30න් එහාට යනකොට අනිවාර්යයෙන් මේගොල්ලෝ තැනක ස්ථාවර වෙලා ඒකේ ඒ වෘත්තීය ක්ෂේත්‍රය තුල ඉදිරියට යන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. එතකොට ඒ අනුව තමයි කටයුතු කරන්නේ. ඒක නිසා දැන් ආයතන ප්‍රධානියෙක් වුණොත් එහෙම ඔහුට ඕන දැන් මේ කාලේ රැකියාවේ අභියෝග බාර දුන්නට ඕන එකක් බාර අරන් කරනවා. බොහොම සාර්ථකව අත්හදා බැලීම් කරන්න දියුණු වෙන්න උත්සාහ වෙන කාලේ තමයි 44 වෙනකම් ඩොනල්ඩ් සූප දක්වන විදිහට පුද්ගලයෙකුට ආයතනයක සංවර්ධනයටපත් වෙන්න ලොකු උවමනාවක් තියෙන උනන්දුව තියෙන කාලය තමයි. එයාගේ රැකියාවේ අභිවර්ධනය ළඟා කරගන්න ඕනෙකම තියෙන කාලය තමයි. එස්ටැබ්ලිෂ්මන්ට් ස්ටේජ් එකේ දක්වන්නේ. එතකොට ඒක ආයතන කළමනාකරුවන්ට පාවිච්චි ගන්න පුළුවන්. ඒගොල්ලන්ගේ ආයතන වල කටයුතු වලට මේ වගේ වයසේ තමයි විශේෂයෙන් අලුත් නව සොයා ගැනීම කරන වැඩවල නව නිර්මාණ කරන වැඩවල මේගොල්ලන්ට අවස්ථාව දුන්නොත් ඒගොල්ලෝ උනන්දුවකින් ඒගොල්ලෝ හොයාගෙන ඒ වැඩේ කරනවා. මොකද ඒගොල්ලන්ගේ රැකියාවත් ඉහළ නංවා ගැනීම තමයි මේ වයසේදී අපේක්ෂාව. විශේෂයෙන් පරිමේට යන්න තමයි ඒ වෙනුවෙන් ඒගොල්ලෝ රැකියාවේ බොහෝ කැපවීමෙන් වැඩ කරන කාලේ මේ කාලේ විතර වැඩ හුරුවමකින් ස්ථායීකරණයටපත් වෙනවා. ඒකට විශේෂයෙන් මේ කාලය තුල මේ විදිහට තමයි කටයුතු කරන්නේ. ඊට පස්සේ හතරවෙනි අවධිය තමයි මේ මේන්ටනන්ස් 45 64 45න් පස්සේ 45 වෙනකන් මේගොල්ලෝ උපරිමයෙන් වැඩ කරනවා. තනතුරු ඉහළ යන්න කටයුතු කරන බලාපොරොත්තු සහගතයි ටිකක් රැකියාවෙන් කටයුතු කරනවා. ඊට පස්සේ 45න් පස්සේ සුබ දක්වන විදිහට 45න් පස්සේ ඉන්නේ නඩත්තු වීමේ අවධිය. ඒ කියන්නේ උන් 45න් පස්සේ ලොකු අභියෝග බාර අරගෙන කටයුතු කරන්නේ නැහැ කියන එක රැකියාව සම්බන්ධයි. මේක යම් පුද්ගලයන් අනුව වෙනස් වෙන්න පුළුවන්. හැබැයි පොදු තත්ත්වය කියන්නේ පවත්නා තත්ත්වය තවදුරටත් අහුරු කර ගැනීම සඳහා අවශ්‍ය අඛණ්ඩ ක්‍රියාවලියක් අනුගමනය කරන ලැබේ. කියන්නේ මේකේදී අර ලොකු අභියෝග අරගෙන ලොකුවට උසස් සීන් ලබාගෙන ඉහළට යන්න කරන දැන් උපාධි පශ්චාත් උපාධි කරගෙන ඊට පස්සේ විවිධ පුහුණු වීම් ලබාගෙන තවදුරටත් ඉදිරියට යන්න ඕන කියලා හිතන ගතිය අඩුයි කියන එක තමයි මේ නඩත්තු වීමේ අවධිය ස්වභාවය. 45න් පස්සේ මේගොල්ලෝ අර වෘත්තීය වෙනුවෙන් ජීවිතේ ලොකු අභියෝග බාර අරගෙන ලොකු බරක් තරම් කටයුතු කරන ගතිය අඩු වෙනවා කියන එක තමයි මේ අවධිය සම්බන්ධයෙන් එතකොට මේ සූප දක්වන අදහස. ඒකයි ඒක හරිය. එතකොට දැන් ආයතන ප්‍රධානියෙක් වුණොත් දැන් මේ කාලය තුල මේ වගේ අයට බාර දුන්නොත් එහෙම උගක් වෙලාවට අර විද කියන්නේ මේගොල්ලෝ කියන්නේ තියෙන රස්සාව ආරක්ෂා කරගෙන කියන්නේ අවදානම් බාර ගන්න. ඒ වගේ දේවල් වලට යන්නේ නැහැ. ඒකයි 45 පහ වෙනකොට ලොකු අවදානම් කාරණා අරගෙන කටයුතු කරන්න දැන් කල්පනාකරුවෙක් වුණොත් දැන් මූල්‍ය ක්ෂේත්‍රයේ වුණොත් සමහර වෙලාවට මේ වගේ තත්ත්වයන් වෙනවා. එතකොට ලාභ ලැබුවොත් ඒගොල්ලන්ට හොඳයි. ඒ වගේ දැන් සමහර අවදානම් කටයුතු වලට සමහර අය 45 පහ වෙනකොට ඒ වගේ වෙන්නේ නැහැ කියන එක තමයි මේ සුභගේ අදහස. එතකොට ලොකු අවදානම් අරගෙන ලොකු තනතුරු හොයාගෙන යන්න ලොකු තැනකට යන්න ඕන කියලා කටයුතු කරන ස්වභාවය අඩු වෙනවා කියන්නේ. එතකොට එහෙම වෙලා ඔහු තියෙන ස්ථාවර වෙච්ච රැකියාවේ කටයුතු කරන් යන එක තමයි කරන්නේ. ඒක තවදුරටත් ස්ථාවර කරගෙන කටයුතු කරන නිසා ලොකු අභියෝග බාර අරගෙන ලොකු වෙනස්කම් කරන් පෙරලි කරන්න රැකියාව තුළ කටයුතු කරන්නේ නැහැ කියන එකයි ස්වභාවය. එතකොට ආයතන කළමනාකරුවෝ තේරුම් ගන්න ඕන. එතකොට මේ වගේ අයට ලොකු අභියෝගාත්මක කාරණා දුන්නොත් එම් සමහර වෙලාවට ඒගොල්ලෝ ඒවා ඉච්චර ලොකුවට ප්‍රතිඵල ගන්න බැරි වෙන්න පුළුවන් කියන එක තමයි අපිට හිතන්න වෙන්නේ. එතකොට මේ න්‍යාය ගැන අපි තවදුරටත් අර ප්‍රායෝගිකව හිතලා බලනකොට විශේෂ මානව සම්පත් කළමනාකරණයේදී සහ අභිප්‍රේරණ පුහුණුවලදී අභිප්‍රේරණ කටයුතු සම්බන්ධයෙන් සේවක අභිප්‍රේරණය ගැන කතා කරනකොට මේ අවදි භාව විශේෂයෙන් සූපගේ භාවිතයට ගන්නවා.
මානව සම්පත් කළමනාකරණය තුළ අපිට වෘත්තිය තුළ පුද්ගලයාගේ හැසිරීම මේකේ හොඳට පැහැදිලි වෙන නිසා තවදුරටත් ඔබට මේ පිළිබඳ අන්තර්ජාලයට ගිහිල්ලා බැලුවොත් මේ අවදි පහ තවදුරටත් විස්තර කරලා තියෙනවා. ඒ අවදීන් වල පුද්ගලයෝ හිතන මතන විදිය කටයුතු කරන විදිය කොහොමද කියන්නේ. ඒ වෙන උන්ට ඒ කාලෙදී මොන වගේ මේ වැඩද පවරන්න ඕන මොන වගේ වගකීම්ද පවරන්න ඕන. ඒ වගේ කාරණා අපිට කියනවා මේකට ගලප ගන්න පුළුවන්. ඊට පස්සේ පස්වෙනි අවධිය තමයි පරිහානිය අවධිය. ඩික්ලයින් ස්ටේජ් එක සාමාන්‍යයෙන් අවුරුදු මේ සූප දක්වන විදිහට 64න් පස්සේ දැන් රැකියාව කරා ඇත්ති දැන් මට වැඩ කරන්න බෑ කියලා ඔහු රැකියාව අතහරිනවා. ඒ කියන්නේ වෘත්තීය ජීවිතයේ එන් විශ්‍රාම යන්න කල්පනා කරනවා කියන්නේ. ඒකට ඒ වගේ අපේ නම් රටේ නම් ඒක 60 නේ කියන්නේ. ඒකට 60න් පස්සේ අපි එහෙම හිතනවා 60ට කලින් අපි හිතනවා සාමාන්‍ය 55 වෙනකොටම යනවා කියලා නේ කතා කරන්නේ. ඒකට ඒ කියන්නේ එතනින් පස්සේ කිසිම අභියෝගයක් බාර ගන්න නැහැ. පෙන්ෂන් එක ආරක්ෂා කරගන්න ඕනේ. ඒ වගේ තත්ත්වයක ඉන්නවා කියන එක තමයි සූප කියන්නේ. යා කියන්නේ මේක අර 64න් පස්සේ වෙනවා කියන එක. එතකොට විශේෂයෙන් 64න් පස්සේ කියන්නේ පුද්ගලයාගේ හැකියාව අවම වෙනවා තමයි. ස්වාධීන වැඩ කරන්න. කියන හැකියාව අඩු වෙනවා. එතකොට ශාරීරික හැකියාව අඩු වෙනවා. එතකොට මේගොල්ලෝ විශ්‍රාම යන්න ඕන කියන නිසා වැඩ ක්ෂේත්‍රයෙන් පසුබහිනවා. තමයි පරිහානිය අවදි විදිහට සුබ දක්වන්නේ. ඉතින් මෙන්න මේ කාරණා ටික තමයි ප්‍රධාන වශයෙන් ඩොනල්ඩ් සූපගේ න්‍යාය අවදි විදිහට දක්වන්නේ. ඊට පස්සේ මේ මුළු වෘත්තීය ජීවිතය තුළම වෘත්තීය ජීවිතය තුළ සංවර්ධනය වෙනකොට සංකල්පයක් තම වර්ධනය කරගන්නවා කියලා සූප කියනවා. අනිත් කාරණාව සූපගේ පුද්ගලයා වෘත්තීය වශයෙන් සංවර්ධනයේ වත්ම අධ්‍යක්ීම් සමග සංකල්පයේ වර්ධනය වේ. මේ නිසා වෘත්තීය සංවර්ධන යාවජීව ක්‍රියාවලියක් බව එයා දක්වනවා. යාවජීව ජීවිත කාලය තුළම වෙන එකක් තමයි වෘත්තීය සංවර්ධනය කියන්නේ. මේ කාලය තුළ යා වයසත් එක්ක වෘත්තීය සම්බන්ධයෙන් සංකල්පයක් සංවර්ධනය කරගන්න. මම මේ වගේ කෙනෙක් කිය යුතුයි. මම කරන වැඩ මේ වගේ ඒ වගේ අපි කියන ඩිග්නිටි එක හදාගන්න අභිමානය. මම එක විදිහකින් සංකල්පයක් මම කෙනෙක් මම මෙහෙම රැකියාවක තමයි මම මේ වගේ කෙනෙක් කියන හැඟීම. ඔහු තුල ඒක වර්ධනය වෙනවා. එතකොට වෘත්තියත් එක්ක වයසත් එක්ක ඒ සංකල්පේ වර්ධනය වෙනවා කියන එක තමයි සූපගේ න්‍යාය එක අනෙක් කාරණාව. ප්‍රධාන අවදීන් පහ දක්වා ඒ පහත් එක්කම සංකල්පේ වර්ධනය වෙනවා කියන එක තමයි සූප කියන්නේ. පුද්ගලයාගේ වෘත්තීය අපේක්ෂණ රටාව මානසික හැකියාව සංකල්පය දෙමාපියන් සමාජාර්ථික මට්ටම වැනි සාධක විසින් හසුරුවනු ලබන බව දක්වනවා. කියන්නේ වෘත්තියකට යොමු වෙන්න තියෙන හැකියාව වෘත්තිය සම්බන්ධයෙන් තියෙන හැකියාවන් ඔක්කොම මේ සංවර්ධනයත් එක්ක වගේම ඒකට පුද්ගලයාගේ මානසික හැකියාව ඔහු පිළිබඳ හිතාගෙන ඉන්න ආකාරය සංකල්පය දෙමාපියන් සමාජාර්ථික මට්ටම වැනි සාධක විසින් ඒවත් අනිත් සමාජාර්ථික කාරණාත් වෘත්තීය සංවර්ධනයට බලපානවා කියන තමයි සුබ කියන්නේ. පුද්ගලයාගේ වෘත්තීය තෘප්තිය හා ජීවිත තෘප්තිය රඳා පවතින සංකල්පයට ගැලපෙන කියන්නේ ගැලපෙන විදිහට වෘත්තියක් ලැබුණාම කියන්නේ ඔහු බලාපොරොත්තු වෙන විදිහට මම මේ වගේ රැකියාවක් තමයි කරන්න ඕන කියලා පුද්ගලයාගේ හිතේ තියෙනවා යම් ආකාර විදියක් මම මේ වගේ කියලා. එතකොට ඒ ඔහු හිතන ඔහු හිතේ ඇඳගෙන ඉන්න විදිහේ රැකියාවක් බලාපොරොත්තු වුණා විදිහේ රැකියාවක් ලැබුණා වූ ඒක තෘප්තිමත් කරනවා. ඒක නිසා ඒක වෘත්තිය හැටියට ඔහු තෘප්තිමත් වෘත්තියක් හැටියට කටයුතු කරනවා කියන තමයි සුප කියන්නේ. ඒකට පුද්ගලයාගේ වෘත්තීය තෘප්තිය ජීවිත තෘප්තිය රඳා පවතින්නේ සංකල්පයට ගැලපෙන රසාවක් හම්බුනොත් කියලා තමයි කියන්නේ. වෘත්තියක් හම්බුනොත් ඔහු අපේක්ෂා කරන වෘත්තියක් හම්බුනොත් ඔහු හිතාගෙන බලාපොරොත්තු වෙන ඔහු පතාගෙන ආපු එකක් හම්බුනොත් ඔහු තෘප්තිමත් ජීවිතය තුලත් වෘත්තිය තුලත් කටයුතු කරයි කියන එක සුප කියන්නේ. වෘත්තීය චර්යාව හා සංකල්පය අතර සම්බන්ධය අනාවරණය කරගෙන පරිශ්‍රණ කරේ ඔහු පරිශ්‍රණය තුළ මේ න්‍යාය විකරණ අවස්ථාවේදී වෘත්තීය චර්යාව හා සංකල්පය අතර සම්බන්ධය අනාවරණය කරගෙන තමයි. ඒකට ඔය එක තමයි අනාවරණික සංකල්පයේ සංවර්ධනය වෙනවා. පුද්ගලයා සංවර්ධනය වෙනකොට ඒක ඔහුට ගැළපෙන රැකියාව සංකල්පයටම හරියන රැකියාව හම්බුනොත්
ජීවිතය තුලත් වෘත්තීය ජීවිතය තුලත් සතුටින් ඉන්නවා කියලා ඔහු ඉදිරිපත් කරන්නේ. ඒ අධ්‍යයනය තුලින් මේ විදිහට චර්යාව සංකල්පය ගලපලා කරන විශේෂණය තුලින් තමයි. ඊට පස්සේ වෘත්තීය සංවර්ධනයේ අවදි විදිහට බෙදලා දක්වලා තියෙනවා. වෘත්තීය සංවර්ධනය පුද්ගලයෙක් වෙන්නේ මේ විදිහටයි කියලා. කායික මානසික වෘත්තීය කියන එක කියන්නේ අර මෙයා කියන අර අවුරුදු 14ක් වෙනකම් වගේ කාලය තුල සිද්ධ වෙන එක. ඊට පස්සේ වැඩ පිළිබඳ නිරීක්ෂණ ඊළඟව. වැඩ කරන වැඩිහිටියන් පිළිබඳ අනන්‍යතාව. එතකොට අර වැලියුස් එකම හදාගන්නේ ওই කාලේ. ඊට පස්සේ පොදු පරිසරය කියන්නේ වැඩ ලෝකයට 21 වගේ කාලේ අත්දැකීම් පළපුරුද්ද කෙසේ බලපාන්නේද කියන ඊට පස්සේ මේ වගේ කරුණු වෘත්තීය සංවර්ධනයේ මේ පියවරයන් වලදී බලපාපු කාරණා වල සිදුවෙන කාරණාවන් විදිහට ඔව් කාරණා ටික දක්වලා තියෙන වෘත්තීය සංවර්ධනයේ ඒක අවදීට වෘත්තීය සංවර්ධන කාර්යයන් පහකුත් දක්වනවා. ස්ථාවර වෙනවලු 14 18 කාලේ වෘත්තීය සංවර්ධනය සම්බන්ධයෙන් කියන්නේ සාර ධර්ම ලැබියා සම්පත් පිළිබඳ නිපුණතාව මගින් වෘත්තීය ඉලක්ක ගොඩනගා ඥානය කියන්නේ ගොඩනගා ගැනීම සිද්ධ වෙනවා. මේක අනිත් න්‍යායන වල ගින්ස්බර්ග් න්‍යාය තුලත් අපි සාකච්ඡා කරා. ඇන්ඩ්‍රෝගේ න්‍යාය තුලත් සාකච්ඡා කරා. මේ කාලය තුල ඒගොල්ලෝ මේ කාරණා තමයි කරගන්නේ. ඒ කියන්නේ සාර ධර්ම ලැබියා සම්පත් පිළිබඳ නිපුණතාව පොඩි තවත් වයමින් අවස්ථාවලට කඩලා සාකච්ඡා කරා වගේම පොදුවේ බැලුවොත් 14 18 කාලේ මේ ටික තමයි සිද්ධ වෙන්නේ. ස්ථාවර ඒගොල්ලෝ රැකියාවක් සම්බන්ධයෙන් ඒගොල්ලන්ගේ අදහස් ස්ථාවර කරගන්න එක තමයි ඒ කාලේ කරන්නේ. ඊට පස්සේ විශේෂීකරණය වෙනවා. ඒගොල්ලෝ කියන්නේ දැන් අර රැකියා ලෝකේ රැකියා ගොඩක් තියෙනවා. එයින් ගියා යන්නේ මොන ක්ෂේත්‍රයකද කියන එක තීරණය කරන අවධිය. විශේෂීකරණය. ඒ කියන්නේ 18ත් 21ත් අතර කාලේ. අස්තිර වෘත්තීය රැකියාවන් සිට විශේෂීකරණය වෘත්තීය කියන්නේ කාලේ වෙනකන් දෝලණය වෙමින් තිබුණා අහවල් එක මෙහෙම කියලා රැකියාවක් කිසිත එකක් නැතුව. එතකොට දැන් මේගොල්ලෝ නිශ්චිතව වෘත්තීය මාර්ගයක් තමුන්ගේ ක්ෂේත්‍රය තෝරගන්නවා 21 වෙද්දී. ඒ අනුව තමයි ඒගොල්ලෝ සැලසුම් කරන්නේ ඉතිරි අධ්‍යාපන සහ පුහුණු කටයුතු කොහොමද කරන්නේ. අපි සැලසුම් කරදී යුත්තේ දැන් අරවන්ට අපි සැලසුම් කරදී යුත්තේ ඒ කාලේ 18 පස්සේ ඒ ලෙවල් වලින් පස්සේනේ අපි සාමාන්‍යයෙන් ඒගොල්ලන්ට එතන එහාට රැකියාව සැලසුමක් හදලා දෙන්නේ. ඒගේ plan එක. ක්‍රියාත්මක කිරීම ඊට පස්සේ ඉම්ප්ලිමන්ට් කරනවා වෘත්තීය තෝරා ගැනීම වලට අනුව පුහුණු ලබා රැකියාව නියුක්ත. කියන්නේ 18 21 පස්සේ හිතව ඒගොල්ලෝ තීරණය කළා ඒ අනුව උසස් අධ්‍යාපනයට යනවා. ඊට පස්සේ 21 25 අතර කාලේ මේ පුහුණු වෙනවා වෘත්තීය නියුක්ත වෙන්න පටන් ගන්නවා. ආපහු අර කලින් කියපු එකම නැවත ආයි තව විස්තර කරන එක තමයි මේකෙදිත් වෙලා තියෙන්නේ. ස්ථායීකරණය සැබෑ වැඩ අත්දැකීම් ලැබෙමින් හැකියාව වෙනමින් වෘත්තීය තහවුරු කරගන්න එක තමයි කරන්නේ. ඔය ටික තමයි ඔහු දක්වන්නේ. නැවත තව වර්ගීකරණයක් වෘත්තීය සංවර්ධන කාර්යයක පහකට අවස්ථා බෙදලා. මම හිතන්නේ සූප ඒ ටික තමයි ඊට පස්සේ සූප දක්වනවා ලයිට් රේන්බෝ එහෙම නැත්නම් කැරියර් රේන්බෝ කියලා මේ අර කියපු කාරණා ටික දේ දුන්නක ආකාරයේ සටහනකින් දක්වලා තියෙනවා. ඒකත් සංකීර්ණ කාරණාවක් ඉමින් අධ්‍යයනය කරන්න ඕන. එකක් මේක තියනවා කියන අදහස තියාගත්තොත් ඇති අපේ මට්ටමේ. growth දැන් මේ කියන්නේ මේකේ දාලා තියෙන මේ stages ටික. දැන් මේ stages වලදී මේ කියන්නේ අවුරුදු 14 growth ඊට පස්සේ රැකියා ගවේෂණය කරනවා ඊට පස්සේ ඒක තෝරගන්නවා රැකියාවක් ඒ වගේ තියෙනවා. ඊට පස්සේ මේ මැදින් දාලා තියෙනවා ඒ අවදීන් වලදී ඒගොල්ලෝ ජීවිතේ ගෙවන භූමිකාව. දැන් දරුවෙක් විදියට භූමිකාවක්. ස්ටුඩන්ට් කෙනෙක් විදියට. ඊට පස්සේ ලෙක්චරයිට් කියලා කියන්නේ දැන් අර මේ විවේකීව ගත කරන කාලයක් තියෙනවා. දැන් ළමයෙක් විදියට යම් කිසි කාලයක් විවේකීව ගත කරනවා ජීවිතේ. ඊට පස්සේ වයසට ගියාම විශ්‍රාම විදියට විවේකීව ගත කරනවා කාලයක්. එතකොට ওই දෙපැත්තම ඒ ඔක්කොටම තමයි ළමයෙක් විදියට විවේකීව ගත කරන කාලයයි වැඩිහිටියෙක් විදියට විශ්‍රාම ගියාට පස්සේ ගත කරන කාලය ලෙක්චරයිට් කියලා. ඒ වගේ කාලික ජීවිතේ තියෙනවා. ඊට පස්සේ ආයේ භූමිකාව තියෙනවා සිටිසන් කෙනෙක්. පුරවැසියෙක් විදියට රටට ජාතියකට වැඩ කරගෙන ඉන්න පුරවැසියෙක්. ඊට පස්සේ වැඩ ලෝකේ තියෙනවා භූමිකාව. ඊට පස්සේ ගෙදරක පවුල තුල තියෙනවා භූමිකාව. එතකොට මේ වයස් අනුව මේ භූමිකාවන් වල
මේ ජීවිතය ගත වෘත්තීය ජීවිතය ගත කරනවා කියන එක තමයි ඔහු මේකේ පැහැදිලි කරන්නේ. හැබැයි මේකේ ඊට වඩා ගොඩක් සංකීර්ණ විග්‍රහයක් කරන්න පුළුවන්. එක්ක අවදීන් වල නැවතත් අර පොඩි පොඩි අපි උදාහරණ 14 ප්‍රති ඉඳලා 14 අවධියකට ආවිල්ලා ඊට පස්සේ 14න් පස්සේ 25 දක්වා නැවත අධීරයන් 3කට කැඩුවා වගේ මේකත් පුංචි අධීරයන් විදිහට මේ සාකච්ඡා කරන්න පුළුවන් සංකීර්ණ සාකච්ඡාවක මේ තුල තියෙනවා. සුපති. ඔබ අන්තර්ජාලයට කියලා බැලුවොත් අදහසක් තියාගන්න පුළුවන්. මම හිතන්නේ මේ ටික තිබුණොත් ඇති අපිට දැනට විශේෂයෙන්ම ඔහු වෘත්තීය සංවර්ධනයේ අවදි පහන් දක්වා තියෙන එක සහ විශේෂයෙන් වෘත්තීය සංවර්ධනයත් එක්කම තුල ස්වසංකල්පේ සංවර්ධනය වෙනවා. ස්වසංකල්පේ සංවර්ධනය වෙනකොට ඒකට ගැළපෙන රැකියාවක් උට ලැබෙනකොට ඔහු තෘප්තිමත් රැකියාවේ නියුක්ත වුණා කියන එක තමයි නියුක්ත වෙනවා කියන එක තමයි ඔහු දක්වන කාරණාව. මූලික හරය ගත්තොත් සූපති. එතකොට ඒකේ අපේ භාවිතාවේදී ගොඩක් වෘත්තීය මාර්ගෝපදේශයේදී සිසුන්ට වෘත්තීය සැලැස්මක් හදලා දෙනකොට අපිට මේක වැදගත් වෙනවා. ඊට පස්සේ මනෝවිද්‍යික පරීක්ෂණ විග්‍රහ කරනකොට විශේෂයෙන් වැදගත් වෙනවා. ඒ වගේම වැඩ ලෝකේ වැඩ කියන්නේ මානව සම්පත් කළමනාකරුවෙකුට ආයතනයක ප්‍රධානීෙකුට කළමනාකරුවෙකුට තීන්දුව තීව්‍රණ ගන්නකොට මේ න්‍යාය කාරණා බොහෝ දුරට වැදගත් වෙනවා. මානව සම්පත් කළමනාකරුවෙකුට. නිසා සුභගේ න්‍යාය වෘත්තීය මාර්ගෝපදේශයට වගේ මෙතනින් එහාට ගිහිල්ලා මානව සම්පත් කළමනාකරණ ක්ෂේත්‍රය වගේ ඒවට භාවිතාවට ගන්නවා. සේවක අභිප්‍රේරණ වැඩවලදී සේවක අභිප්‍රේරණය සම්බන්ධයෙන් තීන්දුව తీරන ගන්නකොට උසස් ස්ට්‍රීම් සම්බන්ධයෙන් තීන්දුව తీරන ගන්නකොට මේ න්‍යාය දක්වන කාරණා ප්‍රයෝජනවත් වෙලා තියෙනවා. මම හිතන්නේ සූප ගැන අපි එතනින් සාකච්ඡාව අවර කරනවා. එතකොට අපි මේ සංවර්ධන න්‍යායවාදී කියන්නේ වෘත්තීය සංවර්ධන න්‍යාය සම්බන්ධයෙන් ප්‍රධාන සාකච්ඡාව මෙතනින් සමාර කරනවා. මොනවා හරි ඔය සාකච්ඡාව ගැන ඔබට අහන්න දෙයක් තියෙනවද? තේරුම් නැති දෙයක් මොනවා හරි වෙනසක් කරන්න ඕන දෙයක්. දාලා අදහසක් ආවද ස්ට්‍රක්චර් එක මොකක්ද මේ කියන කාරණාව කියන එක හරියයි. ඒ කාරණාව මොනවද කියන්නේ? මම ඒක දිගටම කියාගන්න ගියා. අද අපි මේ මනෝවිද්‍යික පරීක්ෂණ ආරම්භ කරන්න ඕන නිසා මම හිතන්නේ සූප ගැන සාකච්ඡාව මම මෙතනින් ඉවර කරනවා. නිසා අපි ඊළඟ සාකච්ඡාවට යනවා මනෝවිද්‍යික පරීක්ෂණ කියන එකට. මේවා නැවත ඔබ කියවන්න ප්‍රසන්ටේෂන් එකට සාමාන්‍යයෙන් ඒ න්‍යාය මූලික හරය සියල්ල මම ඇතුළත් කරලා තියෙනවා. ඒකට අදාළ තව කාරණා අන්තර්ජාලයට ගියාම පොඩ්ඩක් බලන්න පුළුවන්. ඒවට අදාළ තව මේ මූලික කාරණාව විග්‍රහ කරගන්න දේවල් තවදුරටත් ඔබට අහුරු කරගන්න පුළුවන්. අපි අදානිත් මේ ප්‍රධාන සාකච්ඡාව තමයි මේ මනෝමිතික පරීක්ෂණ කොහොමද කරන්න කියන්නේ. මොනවද මනෝමිතික පරීක්ෂණ කියන්නේ වෙනස් කරන්න කියන එක. අන්තන්නේ අපි ඔබ අහලා තියෙනවද මනෝමිතික පරීක්ෂණ සම්බන්ධයෙන් මොනවද මනෝමිතික පරීක්ෂණ කියන්නේ මොන වගේ දේවල් කියලා එහෙම අදහසක් තියෙනවද? මනෝමිතික පරීක්ෂණ කිව්වම දැන් අපි හුඟක් වෙලාවට පුද්ගලයන්ව ආයතන වලට බදව ගන්නවා. මේක විශේෂයෙන් පටන් ගන්න තියෙන්නේ හුඟක් වෙලාවට මේ දැන් අර දැන් අපි පාසන්ගේ පාසෝනි න්‍යාය කතා කරනකොට සාකච්ඡා කරා මූලික වශයෙන් අර ඉතිහාසයේ වෙච්ච දේවල්. ඒ කියන්නේ ඉතිහාසයේ තුල වෙච්ච දේවල් සාකච්ඡා කරා. කියන්නේ දැන් නගර වලට ජනතාව වෙනවා, රැකියාව ගොඩක් තියෙනවා. එතකොට රැකියාව තෝරගන්නකොට රැකියාව වලට පුද්ගලයෝ තෝරගන්නකොට රැකියාව වලට පුද්ගලයෝ තෝරගන්නකොට තෝරගන්න විදියක්. තෝරා ගැනීමේ ටූල් එකක් විදියට මනෝවිද්‍යික පරීක්ෂණ පාවිච්චි කරලා තිනවා. කියන්නේ මේ මුල් අවධියේ මම පුද්ගලයෝ තෝරගන්න. ආයතන වලට කියන්නේ එක රැකියාවකට ගොඩක් කට්ටිය ඉල්ලුම් කරලා කියනකොට අද වුණා අපිට පුළුවන් පාවිච්චි කරන්න පුළුවන් එක දෙයක් තමයි මනෝවිද්‍යික පරීක්ෂණ පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඒක විවිධ ආකාරයෙන් පාවිච්චි කරලා තියෙනවා. විශේෂයෙන් දෙවනි ලෝක යුද්ධ සමයේ
ඒ කියන්නේ ඇමරිකාවේ හමුදාවට බඳව ගන්න. විවිධ තනතුරු වලට බඳව ගන්නකොට මනෝවිද්‍යික පරීක්ෂණ කියලා පාවිච්චි මුල් වලට පාවිච්චි කරා කියලා තමයි අපි අද සාකච්ඡා කරන සාකච්ඡාවේ විශේෂයෙන් ජෝන් හොලන් තමයි ඒකේ මූලිකත්වය අරන් ඒක කරලා තියෙන සංවිධානය හදලා තියෙන්නේ. ඊට කලිනුත් ලෝකේ මනෝවිද්‍යික පරීක්ෂණ විවිධ කාරණා සම්බන්ධයෙන් තිබිලා තියෙනවා. ඒ කියන්නේ පුද්ගලයාගේ මානසික හැකියාව, යෝග්‍යතාවය, ඒ වගේ දේවල් පරීක්ෂා කරන ගණිත මිනිත් ක්‍රම. මිනිත් කියන මනින ක්‍රමනේ. ගණිත කියන්නේ ගණනය කියන්නේ. ඒක විදිහකින් මනෝවිද්‍යික පරීක්ෂණ වලදී කරන්නේ. එතකොට මෙන්න මේවා තමයි කරන්නේ. ඔබේ මානසික හැකියාව, යෝග්‍යතාවය හෝ පෞරුෂ මැනීමට ඉලක්ක කරගත් පරීක්ෂණ. පුද්ගලයාගේ මානසික හැකියාව, යෝග්‍යතාවය, ඒ වගේ දේවල් පෞරුෂය මනින්න පාවිච්චි කරන ටූල් එකක් තමයි මනෝවිද්‍යික පරීක්ෂණ කියලා කියන්නේ. ඒ මේවට පාවිච්චි කරන උපකරණය තමයි මනෝවිද්‍යික පරීක්ෂණ. බඳවා ගැනීමේ හෝ තෝරා ගැනීමේ ක්‍රියාවලියේ කොටසක් ලෙස භාවිත කරනවා. විශේෂයෙන්ම වෘත්තීය ක්ෂේත්‍රය තුළ බඳවා ගැනීමේදී තෝරා ගැනීම පාවිච්චි කරනවා. ඒවැ ක්‍රියාවලියේ කොටසක්. විශේෂයෙන් ආයතන වල උසස් වීම තියෙන උසස් වීම දෙන කොටත් දැන් පාවිච්චි කරනවා. ඒ කියන්නේ දැන් කීප දෙනෙක් එක තනතුරකට ඉල්ලලා තියෙනකොට පාවිච්චි කරන්න පුළුවන් මනෝවිද්‍යික පරීක්ෂණය. එහෙම කරන්න පුළුවන්. ඒ පැත්තෙන් බලද්දී යෝග්‍යතාවය කියන කාරණාව වෙනවා. ඒ වෘත්තියට ඒ තනතුරට සුදුසුද කියලා බලන්න. ඔබේ පෞරුෂය පැත්තෙන්, ඔබේ කියලා පැත්තෙන්, ඊට පස්සේ යෝග්‍යතාවය පැත්තෙන්, ඔබේ තියෙන පොටෙන්ෂල් එක, විභවතාවයන් පැත්තෙන් පුද්ගලයෙක් මනගන්න සුදුසුද කියලා අහගන්න මනෝවිද්‍යික පරීක්ෂණ පාවිච්චි කරනවා. එතකොට වඩාත් සුදුසු රැකියාව අයදුම්කරුවන් හෝ උසස් වීම සඳහා අපේක්ෂකයන් තෝරා ගැනීම ක්‍රමවේදයක්. සේවා යෝජකයන් ආයතනවලට මේක පාවිච්චි කරන්න පුළුවන්. දැනට මම හිතන්නේ ලෝකයේ 70ක් විතර සමාගම් පෞද්ගලික අංශ පාවිච්චි කරනවා කියන තමයි මේ සම්බන්ධයෙන් තියෙන තොරතුර. ඒ කියන්නේ මනෝවිද්‍යික පරීක්ෂණ වලින් සේවක බඳවා ගන්න තෝරා ගැනීම කරනවා කියන මනෝවිද්‍යික පරීක්ෂණ. ඒ වගේම සස්සින් දෙනකොට සස්සින් වලට තෝරගන්නකොට මනෝවිද්‍යික පරීක්ෂණ යොදා ගන්න. එතකොට ඒක සිද්ධ වෙන්නේ මානසික යෝග්‍යතාවයේ පෞරුෂය ඒවා කොහොමද කියලා මැනලා බලන එක තමයි කරන්නේ. රෝමනින උපකරණය තමයි ටූල් එක තමයි මනෝවිද්‍යික පරීක්ෂණ. විජයන් පෞරුෂය මනින පුළුවන් මේකේ. මනෝවිද්‍යික පරීක්ෂණ මගින් මනිනු ලබන්නේ කුමක්ද? ඒ කියන්නේ මෙන්න මේ වගේ දේවල් මනින්න පුළුවන්. ඔබ අනෙක් පුද්ගලයන් සමග කතරම් හොඳින් වැඩ කරනවා. අනිත් අයත් එක්ක වැඩ කරන්න පුළුවන්ද කියන්නේ. අනිත් අයත් එක්ක කටයුතු කරන්න පුළුවන්කම කොහොමද කියන එක මනෝවිද්‍යික පරීක්ෂණයේ පුද්ගලයාගේ මැනගන්න පුළුවන්. ඔබ ආතතිය කතරම් හොඳින් මුසුරනවා. වැඩ සම්බන්ධයෙන් වැඩ ගොඩක් එකට આવුතින් එහෙම. ඒ වගේ තැනකදී ඕක කලබල වෙලා අවුල් කරගන්න කෙනෙක්ද එහෙම නැත්නම් ඒක හසුරුවාගෙන ගැටලු විසඳගෙන සාර්ථකත්වයේ හොයාගෙන යන්න පුළුවන් කෙනෙක්ද? අදාළ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් කෙනෙක්ද කියන එක. ඒ කියන්නේ ඔහුගේ පෞරුෂය ස්වභාවයක් නේ. ඔහුගේ කැපැසිටි එක ධාරිතාවය කොහොමද කියන එක බලා ගන්න පුළුවන් මනෝවිද්‍යික පරීක්ෂණ. පුද්ගලයාගේ ධාරිතාවය කොහොමද කියන එක, ඔහුගේ මානසික හැකියාව කොහොමද කියන එක. ඊට පස්සේ අනිත් අයත් එක්ක කටයුතු කරන්න පුළුවන්කම. අනිත් මිනිස්සුත් එක්ක මූ වෙලා වැඩ කරන්න පුළුවන්. ටීම් එකක් විදිහට වැඩ කරන්න පුළුවන්. අනිත් අයගේ සහයෝගය අරන් වැඩ කරන්න පුළුවන්. අනිත් අයගේ ඇඟින් දැනීම් තේරුම් අරගෙන කටයුතු කරන්න පුළුවන්. ඉමෝෂන්ස් එක. ඒ වගේ තත්ත්වයන් කොහොමද කියන එක මනෝවිද්‍යික පරීක්ෂණ වලින් අවබෝධ කරගන්න පුළුවන්. කියන්නේ ඕව අනිත් අයට උදව් කරන කෙනෙක්ද එහෙම නැත්නම් අනිත් අය මෙහෙවලා වැඩ ගන්න පුළුවන් කෙනෙක්. අනිත් අය පොළඹවන්න පුළුවන් කෙනෙක්. ඒ වගේ උත්තර පෞරුෂය ලක්ෂණ. එතකොට මේ කොයි විදිය කෙනෙක්ද කියන එක හොයාගන්න පුළුවන්. විශේෂයෙන් ආතතිය කොයි විදිහටද හසුරවන්නේ? වැඩ ස්ට්‍රෙස් තත්ත්වයක් ආවොත් ගොඩක් වැඩ කරන තැනක් ආවොත් වගේ තැනකට ගන්නවා නම් ඒක හසුරව ගන්න පුළුවන් කෙනෙක් වෙනවා. එතකොට ඒක කොහොමද කියන එක මැනගන්න පුළුවන්. රැකියාවේ බුද්ධිමය ඉල්ලීම් සමග කටයුතු කිරීමට ඔබට හැකි වේද? කියන්නේ රැකියාවට අවශ්‍ය කරන මානසික යෝග්‍යතාවය කොච්චර දුරට අවශ්‍ය පරිදි හෝ පුද්ගලයා ගාව තියනවාද කියන්නේ.
අවශ්‍ය විදියට පුද්ගලයාට යොදා ගන්න පුළුවන්ද කියන එක මැනගන්න පුළුවන්. මේ අවස්ථාව අනුව. එතකොට ඔබේ පෞරුෂත්වයේ මනාපයන් සහ හැකියාවන් මැනගන්න පුළුවන්. පුද්ගලයාගේ පෞරුෂත්වයේ මැනගන්න පුළුවන්. ඊට පස්සේ පුද්ගලයාගේ මනාපය සහ හැකියාවන් මොන වගේ ඔහුගේ මනාපය තියෙන්නේ මොන වගේ එකකටද කියලා ඔහොම කිව්වත් ඔහුගෙන් සමහරවිට නොකියන වෙලාව වුණත් ඔහුගෙන් මේ පෞරුෂ පරීක්ෂණකින් එකක් දැනගන්න පුළුවන්. ඊට පස්සේ පුද්ගලයාගේ තියෙන විභවතාවයන් හැකියාවන් සමහරවිට ඔහු නොදන්න හැකියාවන් ඔහු තුළ තියෙනවා. පොටෙන්ෂල්ස්. එතකොට ඒව මොනවද කියන එක පෞරුෂ පරීක්ෂාවක් තුළින් විශේෂයෙන් මනෝවිද්‍යා පරීක්ෂාවක් තුළින් හඳුනා ගන්න පුළුවන්. ඒ වගේ දේවල් තමයි මනින්නේ එතකොට මේ මනෝවිද්‍යා පරීක්ෂණ වලින්. මනෝවිද්‍යා පරීක්ෂණ භාවිතා කරන විෂය ක්ෂේත්‍රය ලෝකේ තියෙන විෂයන් පාවිච්චි කරන ඒවා බැලුවොත් කියන්නේ සායනික මනෝවිද්‍යාවේ පාවිච්චි කරනවා. විශේෂයෙන් මානසික රෝග තියෙන අයගේ තත්ත්වයන් ඒවට ප්‍රතිකාර කරනකොට ඒගොල්ලන්ගේ මානසික රෝග තත්ත්වයන් හඳුනා ගන්න ඒවා තියෙන තීව්‍රතාවයන් හඳුනා ගන්න පාවිච්චි කරනවා සායනික මනෝවිද්‍යාවේදී මනෝවිද්‍යා පරීක්ෂණ. ස්නායු මනෝවිද්‍යාවේදී පාවිච්චි කරන මානසික රෝග සම්බන්ධ පාවිච්චි කරනවා. සංවර්ධන ඇගයීම් කියන එකෙන් අදහස් කරන්නේ නැවතත් අර සංවර්ධන න්‍යායයන් කතා කරේ ඒ වගේ පුද්ගලයාගේ සංවර්ධන අවදීන්. එතකොට ඒ වගේ එතකොට මෙයා අවුරුදු 10 ඉන්දුවේ ඉඳලා ඒ කියන්නේ උපතේ ඉඳලා අවුරුදු 14 වෙනකම් එයා ෆැන්ටසි ඒජ් එකේ ඉන්නේ. එතකොට ඒ කාලේ යා තුල ඇති වෙන්න ඕන සංකල්ප එයා ගාව ඇති වෙනවද? එයා දරුවෝ ඒ වගේ හිතන්න පුළුවන් දෙයක්. ඒ කාලේ තුල හොඳට වර්ධනය වෙනවද කියන එක සංවර්ධන කිරීමක් කරන්න පුළුවන් මනෝවිද්‍යික පරීක්ෂණයකින්. එතකොට මේ කාලේ විශේෂයෙන් දරුවන්ගේ 14 වෙනකම් ඒගොල්ලෝ රැකියාව ලෝකයේ සම්බන්ධයෙන් කටයුතු කරන ඉන්ටරෙස්ට් එකක්. ඒගොල්ලන්ගේ කියන කැමැත්ත. එතකොට ඒ කාලේ එතකොට මේගොල්ලෝ මොන වගේ දේවල් වලටද කැමති කියලා අපිට පුළුවන් මනෝවිද්‍යික පරීක්ෂණ තියෙනවා මේ හැකියාව විද්‍යා පරීක්ෂණ ඉන්ටරෙස්ට්. එතකොට ඒ වගේව පාවිච්චි කරනවා 14කට අඩු දරුවෝ සම්බන්ධ. ඒගොල්ලන් කැමැත්ත පරීක්ෂණ. එතකොට මනෝවිද්‍යික පරීක්ෂණ මේගොල්ලන් කැමැත්ත පිළිබඳ අදහසක් ගන්න පුළුවන්. එතකොට සංවර්ධන අවදීන් එතනින් එහාට ගත්තාම දැන් කරිය කී කියන පරීක්ෂාවකට පාවිච්චි කරන්න පුළුවන් කොලන් කියන්නේ අවුරුදු 16 ඉඳන් ඒගොල්ලන්ගේ මොන වගේ වෘත්තීය පෞරුෂයක්ද දරුවා. එතකොට ඒ සංවර්ධන අවදීන්. ඊට පස්සේ අපිට ඒ වගේ ඒක අවදීන් වලදී පාවිච්චි කරන්න පුළුවන් ඒවා තියෙනවා. දැන් වාක් කියලා තියෙන අර අධ්‍යාපනය සම්බන්ධ එකක් ඒක ඕන වයස් මට්ටමක කෙනෙක් එක්ක පාවිච්චි කරන්න අපිට කෙනෙක්ව මැනගන්න පුළුවන්. මේ ප්‍රශ්නාවලිය පාවිච්චි. ඒ අවදීන් වලදී ඒගොල්ලෝ කොහොමද ඒගොල්ලන් කියන්නේ දැන් සූප කියන විදිහට නම් කොහොමද ඩෙවලොප්මන්ට් ස්ටේජ් එකේදී කොහොමද යා ඩික්ලයින්ස් යන්න බලාගෙන ඉන්නවා ඒකත් අපිට ඒ කාලේ බලා ගන්න පුළුවන්. එතකොට ඒ කාලේ කොහොමද හැසිරෙන්නේ කියන එක මැනගන්න. හිතන මත යාගේ යෝග්‍යතාව මොන තත්ත්වෙද තියෙන්නේ. යාට තවත් වැඩ කරන්න පුළුවන්ද කියලා ඕනනම් අපිට බලා ගන්න. එතකොට මේ වගේ සංවර්ධන අවදීන් වලදී ඇග්‍රීන් කරන්න භාවිත කරන්න පුළුවන් මනෝවිද්‍යික පරීක්ෂණ. ඊට පස්සේ ධාරිතා තක්සේරු පුද්ගලයෙක්ගේ ධාරිතාවය තක්සේරු කරන්න ඒනකින් අදහස් කරන්නේ කියන්නේ පුද්ගලයෙක් කොච්චර අර අපිට ස්ට්‍රෙස් බලන්න පුළුවන් යාට කොච්චර තරහ ගැනීම හැකියාවක් තියෙනවද කියලා යම් වෘත්තීය ක්ෂේත්‍රවල ඒ වගේ ඒවායේ ධාරිතා තක්සේරු කිරීම කරන වෙලාවල් පාවිච්චි කරන්න පුළුවන්. මානව සම්පත් කළමනාකරණයේදී විශේෂයෙන් පාවිච්චි කරන්න පුළුවන් මනෝවිද්‍යික පරීක්ෂණ. මානව සම්පත් කළමනාකරණයේදී විශේෂයෙන් පාවිච්චි කරන්නේ බඳවා ගැනීම. එක කාරණාවක්මයි බඳවා ගැනීම. ඊට පස්සේ උසස් වීම වලදී පාවිච්චි කරනවා. එතකොට බඳවා ගැනීම වලදී උසස් වීම වලදී මානව සම්පත් කළමනාකරණයේ පාවිච්චි කරනවා මනෝවිද්‍යික පරීක්ෂණ. විවිධ පර්යේෂණ කාර්යයන් වලදී මනෝවිද්‍යික පරීක්ෂණ කරනවා. ඒක වෘත්තීය වෙන්න පුළුවන්, මනෝවිද්‍යාත්මක වෙන්න පුළුවන්, සමාජීය වෙන්න පුළුවන්. පරීක්ෂණ කාර්යයන් වලදී පාවිච්චි කරන්න පුළුවන් මනෝවිද්‍යික පරීක්ෂණ. එතකොට මේ වගේ විවිධ විශේෂ ක්ෂේත්‍රවල මනෝවිද්‍යික පරීක්ෂණ භාවිතවට ගන්නවා. ඒ කියන්නේ ඒකේ මනෝවිද්‍යික පරීක්ෂණ චිත්ත වේගී හෝ මානසික ස්ථාවරත්වය විශ්ලේෂණය කරගන්න. රැකියාව වැඩ පරිසරය කොහොමද පුද්ගලයාට ගැලපෙන්නේ කියන එක හොයාගන්න. ඒ වගේ කාරණාවලදී මනෝවිද්‍යික පරීක්ෂණ පාවිච්චි කරන්න පුළුවන්. මනෝවිද්‍යික පරීක්ෂණ වර්ග බැලුවොත් අපිට තියෙන ප්‍රධාන වශයෙන් දෙකක් තියෙනවා. personality and interest test. පෞරුෂ සහ ඒගොල්ලන්ගේ කැමැත්ත පිළිබඳ පරීක්ෂණ තියෙනවා. ඊට පස්සේ aptitude test තියෙනවා ability. ඒ කියන්නේ අභියෝගතාවය හා හැකියාව බලන්න පුළුවන්
පරීක්ෂණ ටෙස්ට් කියන. ඒකට විදිහට කොටස් දෙකකට බෙදා ගන්න පුළුවන්. පෞරුෂය සහ එයාගේ කැමැත්ත, දියාවන් හැකියාවන් බලාගෙන ආසාවන් කැමැත්ත බලාගන්න එක. ඊට පස්සේ බලාගන්න මේ පෞරුෂ පරීක්ෂණ පාවිච්චි කරන්න පුළුවන් විශේෂ මනෝවිද්‍යාත්මක පැත්තෙන්. ඊට පස්සේ අභියෝගතාවය, ඇටිටියුඩ් බලන්න. ඊට පස්සේ ඇබිලිටි, හැකියාව. ඒක ටෙස්ට් කරන්න. අභියෝගතා පරීක්ෂණ කියන්නේ ඒකට මනෝවිද්‍යාත්මක පරීක්ෂණ වර්ගයක්. ඇබිලිටි පරීක්ෂාව ඒක. ඒකට මේ ආකාරයට කොටස් දෙකකට අපිට බෙදලා සාකච්ඡා කරන්න පුළුවන් මනෝවිද්‍යා පරීක්ෂණ. පාවිච්චි කරන මොනවටද කියලා බැලුවොත් එහෙම ප්‍රධාන වශයෙන් පාවිච්චි කරනවා අපේ වෘත්තීය මාර්ග ක්ෂේත්‍රය ගත්තම වෘත්තීය තෝරා ගැනීම. ඒ කියන්නේ බඳවා ගැනීම කරනකොට ආයතන වලට බඳවා ගැනීම වලට තෝරගන්න. ආයතනයකට සෙවුගේ බඳවා ගන්නකොට ඒගොල්ලෝ තෝරගන්න අපි පාවිච්චි කරනවා. ඊට පස්සේ වෘත්තීය සංවර්ධනයේදී මේ උසස් වීම දෙන්නට අපි පාවිච්චි කරනවා. කොට ඒ පාවිච්චි කරන අවස්ථාවක්. එතකොට මේ මනෝවිද්‍යික පරීක්ෂණයේදී මෙන්න මේ වගේ දේවල් ටිකක් තියෙන්න ඕනේ කියලා කියනවා. පරීක්ෂකයෙකුගේ විශ්වාසයන් හෝ සාරධර්ම වගේ ලකුණු. ඒ කියන්නේ මේ අපි අපි පරීක්ෂකවරයා විසින් වැරදි නොකළ යුතුයි කියන එක තමයි කතා කරනවා. අනිත් එක පාලිත කොන්දේසි කියන්නේ අපි දැන් ඉස්සරහට එකක් ගන්න ප්‍රවේගයක කරනකොට අපි කියනවා ඔයගොල්ලෝ හිතා ගන්න ඕන කොහොමද කටයුතු කරන්න ඕන කියලා වගේ පාලිත තත්ත්වයකට තමයි ඒක උට ඕන විදිහට කරන්න දෙනවා නේ. අද්දපු කන්ඩිෂන් ටිකක් තියෙනවා. ඒ අනුව තමයි කටයුතු කරන්නේ. විශ්වසනීයයි. දැන් කිසියම් අභ්‍යන්තර දෝෂයක් ගණනය කිරීම වල එහෙම දෝෂ තියෙන්න බෑ. එහෙම දෝෂ වුණොත් තමයි වැරදි ප්‍රතිඵලය. එතකොට දෙන උපදේශ වල ඊට පස්සේ කරන ගණනය කිරීම වල නිරෝධභාවය අවශ්‍යයි. ඒ කියන්නේ නියමිත විදියට මේ වැඩේ කරොත් තමයි උපදේශකයාගේ උපදේශ හරි විදියට දීලා ඒකට සහභාගී වෙන දරුවා හරි විදියට උපදේශ පිළිපැදලා ඒ කියන්නේ අවංකව ඒ වැඩේ කරොත් තමයි නිවැරදි ප්‍රතිඵලයක් දෝෂ සහිතව ගන්න පුළුවන් මේ. එතකොට මේක කරනකොට වෙනස් කොට සැලකීමක් නැහැ. ඒක කරන්න බෑ. ස්ත්‍රී පුරුෂ භාවයේ සංස්කෘති ජනවාර්ගිකත් යන කිසිදු කණ්ඩායමකට අවශ්‍යයක් වෙන්නේ නැහැ. පරීක්ෂණය අධ්‍යයනය කරන විදිහ දෙන තොරතුරු විශ්ලේෂණය හැමෝටම එකයි වෙන ප්‍රතිඵල ඒ විදිහට තමයි එනවා. වර්ග කොට පුද්ගලයෝ ඒ සංස්කෘතිය කිසිම විදිහක් වෙනස් කොට සැලකීමක් නැහැ. සාධාරණ වෙනවා. එතකොට ලංකාවේ භාවිතා කරන මනෝවිද්‍යික පරීක්ෂණ හතරක් තියෙනවා. ලෝකේ සාමාන්‍යයෙන් හතක් විතර වගේ සාකච්ඡා කරනවා ප්‍රධාන වශයෙන්. එයින් අපේ ලංකාවේ පාවිච්චි කරන්නේ හතරක්. ලැබියා පරීක්ෂණ පාවිච්චි කරන ඉන්ට්‍රස් ටෙස්ට්. ඊට පස්සේ වෘත්තීය අතුරු පරීක්ෂණ ක්‍රීකී ටෙස්ට් එක පාවිච්චි කරනවා. ගිගුම් කේන්ද්‍ර කොටගත් පරීක්ෂණය පාවිච්චි කරන මේකේ ප්‍රශ්නාවලිය තියෙන්නේ. එතකොට මේකේ ලර්නින් ස්ටයිල්ස් ඔබ ඉගෙන ගන්න නැති සමාජලාට ඒවත් එක්ක ඒ වගේ ක්‍රමවේදයක්. බහුවිධ බුද්ධි න්‍යාය වර්ඩ් ගාඩ්නේ පාවිච්චි කරනවා. එතකොට මේන් සාමාන්‍ය ඉන්ට්‍රස් ටෙස්ට් පාවිච්චි කරන්නේ උඩා දරුවන්ට, ඒ කියන්නේ අවුරුදු 16 පල්ලෙහායට. එතකොට වෘත්තීය අතුරු පරීක්ෂණය ඕනම කෙනෙක් සම්බන්ධයෙන් පාවිච්චි කරන්න බෑ. ඒකත් අවුරුදු 16ට වැඩි අය සම්බන්ධයෙන් පාවිච්චි කරනවා. 16ට වැඩි අය 16ට අඩු අයට පාවිච්චි කරන්නේ නැහැ. එතකොට වාක් කියන එක ඕන කෙනෙකුට පුළුවන්. බහුවිධ බුද්ධි න්‍යාය ප්‍රශ්නයක් නැහැ. එතකොට ඒ විදිහට තමයි මනෝවිද්‍යික පරීක්ෂණ ස්වභාවය. එතකොට තව ලෝකෙ බැලුවොත් මේ වගේ මනෝවිද්‍යික පරීක්ෂණ වර්ග ගොඩක් තියෙනවා. මේ යටම දක්වලා තියෙන්නේ ටැක්ට් අභ්‍යාස කියලා. එතකොට ඒවා තේමා අභිඥාන පරීක්ෂණ අපේ ලංකාවේ උනත් අපි මේ මනෝවිද්‍යාත්මක මානසික රෝග හඳුනා ගන්නකොට වගේ දේවල් වලදී ටැක්ට් අභ්‍යාස කරනවා. අපි පෞද්ගලික පරීක්ෂාවන් වලදී සමහර වෙලාවට කරනවා. දැන් පුහුණු කටයුතු වලදී පුහුණු ක්ෂේත්‍රයේ ටැක්ට් අභ්‍යාස කරනවා. ඒවෙන් කරන්නේ පුද්ගලයාගේ යම් යම් විභවතාවයන් යටපත් වෙච්ච සිතුවිලි අවදි කරගන්න ඒ වගේ දේවල් කරන්නේ. ඒකෙදී නම් මතක් වෙනසයි කිව්වේ. එහෙනම් අපි මේ උගක් වෙලාවට මේක පාවිච්චි කරන රටක් එහෙම නැහැ. විවිධ කටයුතු වලදී දැන් පුද්ගලයෙකුට චිත්‍රයක් අඳින්න දීලා ඉවරලා ඒ චිත්‍රයේ විග්‍රහ කරලා ඉවර වෙලා පුළුවන් පුද්ගලයෙක් මොන වගේද කියලා හිතා ගන්න. දැන් විශේෂයෙන් ලංකාවේ දැන් පහුගිය කාලෙ ඊට දැන් පාවිච්චි කරනවාද කියලා දන්නේ නැහැ. කුඩා ව්‍යාපාර සංවර්ධන අංශය කියලා අංශයක් තියෙනවානේ අපේ ක්‍රීඩා මන්ත්‍රී. ඒගොල්ලෝ
ව්‍යාපාර කරන්න පුද්ගලයෝ තෝරගන්නකොට ඒගොල්ලන්ගේ ව්‍යාපාර වලට තෝරගන්නකොට ඒගොල්ලෝ පාවිච්චි කරන්නේ මෙන්න මේ ටැට් අභ්‍යාස. මට ඒකයි මතක් වුනේ. ඒ කියන්නේ ඒගොල්ලෝ මුලින්ම එන ප්‍රතිලාභීන් තෝරගන්න මේ ඒගොල්ලෝ දින 14ක පුහුණුවක් කරනවා. ඒ පුහුණුවට සුදුසුද කියලා තෝරගන්න ඒගොල්ලෝ දෙන්නේ කතන්දර. ඒ කියන්නේ පින්තූර කීපයක් දෙන්නේ. පින්තූර කීපයක් දීලා කියනවා ඒ පින්තූර ගැන කතන්දර කියනවා. එතකොට ඒ ලියන කතන්දර විග්‍රහ කරලා බලනවාම ඒගොල්ලෝ කියන්නේ ව්‍යවසායිකද නැත්ද කියලා හොයාගන්න. ඒගොල්ලෝ ලියන ඒ සාමාන්‍යයෙන් පින්තූර 3ක් විතර දෙනවා එක්කෙනෙකුට. ඒක දිහා බලලා කියනවා මේගොල්ලෝ කොච්චර බැලුවාම පුළුවන් වෙනවා අදහසක් ගන්න කොයි වගේද කියලා. ඒ කියන්නේ ඔහුගේ පෞරුෂය. ඔහු ව්‍යාපාරික එන්ටර්ප්‍රයිස් ව්‍යවසායකත්වයේ තියෙන කෙනෙක්. කණ්ඩ වැඩක් කරන්න පුළුවන් කෙනෙක්. ඒ වගේ දේවල් මම කරලා තියෙනවා ඒවා. එතකොට අපි ප්‍රායෝගික පුහුණුවෙන් කටයුතු පාවිච්චි කරනවා. ඒ වගේ ඒවා තියෙනවා. මේ ක්ෂේත්‍රයේ තුල. විශේෂයෙන් අපිට වෘත්තීය මාර්ග උපදේශයේදී පාවිච්චි කරන්නේ ප්‍රධාන වශයෙන් අපි පාවිච්චි කරන හතරක් තියෙනවා. ඒ හතරට අමතරව අනිත් විවිධ කටයුතු වලදී පාවිච්චි කරන මේ වගේම තියෙනවා. එතකොට ඒ ගැන මේ ටැට් අභ්‍යාස ගොඩක් පාවිච්චි කරනවා. මනෝවිද්‍යාත්මක අධ්‍යයන වලදී කටයුතු. මොනවා හරි අදහසක් දක්වන්න කවුරු හරි මිස් කෙනෙක් හරි සර් කෙනෙක් හරි හෑන්ඩ් රේස් කළා. චමෝත් සර් කෙනෙක් හරි මිස් කෙනෙක් හරි මොනවා හරි අහන්න හැදුවද? මම කිසිම ප්‍රතිචාරයක් බලන්නේ නැතුව දිගටම කියාගෙන ගියේ. එතකොට මේ මොකද මට මේ මනෝමිතික පරීක්ෂණ කියන්නේ දැන් අපි එතනින් එහාට කොහොමද ප්‍රායෝගිකව අපි අධ්‍යයනය කරන කටයුතු වෙන නිසා දැන් ඔබට මේ මනෝමිතික පරීක්ෂණ කියන එක ගැන අදහසක් ආවද දැන්? අපි න්‍යාය කාරණා ඔබට දැන් අපව බැලුවා මතක් කරගන්න පුළුවන්. මනෝමිතික පරීක්ෂණ මම කතා කරේ අද ප්‍රධාන කාරණාව මොකද? එතකොට මනෝමිතික පරීක්ෂණයක් කියලා කියන්නේ මොකක්ද? මනෝමිතික පරීක්ෂණයකදී අපි කරන්නේ මොනවද? ඒවා පාවිච්චි කරන විශේෂ ක්ෂේත්‍ර මොනවද? ඒ වගේම මනෝමිතික පරීක්ෂණ වර්ග මොනවද? ඒ වගේ කාරණා ටික තමයි මම මේක පයි වගේ වෙලා මනෝමිතික පරීක්ෂණයකදී අපි කටයුතු කරන්න ඕන මොන ආකාරයකටද? ඊට පස්සේ ලංකාවේ පාවිච්චි කරන මනෝමිතික පරීක්ෂණ මොනවද? සහ ලෝකේ පාවිච්චි කරන මනෝමිතික පරීක්ෂණ මොනවද කියන එක තමයි මම කතා කරේ මේ දක්වා. මේ කාරණා ටික ඔබට අදහසක් ආවද? හරි. අපි එහෙමනම් මනෝමිතික පරීක්ෂණ කියන එක දැන් තවදුරටත් කරන්නේ පෞරුෂ මෙතනින් එහාට අපි කවීකියකට යන්න හදන්නේ මනෝමිතික පරීක්ෂණ පිළිබඳව තව ටිකක් අපි සාකච්ඡා කරොත් එහෙම. මනෝමිතික පරීක්ෂණ කියන එක තව ටිකක් සාකච්ඡා කළොත් එහම මම පෞරුෂ පරීක්ෂාව තමයි කරන්නේ. ඔක්කොත් මේ වශයෙන් තියෙන්නේ පුද්ගලයාගේ පෞරුෂය තමයි පරීක්ෂා කරන්නේ. මේ වෙන්නේ. එයා මොන වගේ ටිකක් තියෙන කෙනෙක්ද කියන එක. කවීකියකේ කරන්නේත් ඒකයි. එයාගේ වෘත්තීය පෞරුෂය මොකක්ද කියන එක. දැන් අපි පෞරුෂය කියලා හැමතිස්සෙම කියනවා. පෞරුෂය කියන එකෙන් අදහස් කරන්නේ මොකක්ද? මට පොඩ්ඩක් කවුරු හරි දැන් ඔබ උඩට මේ පාවිච්චි කරනවා. මොන වගේ අදහසක්ද සාමාන්‍ය පෞරුෂය කියන්නේ? අපි දැන් මනින්න යන්නේ අත්‍තරම අපි අපේ පෞරුෂය, අපේ යෝග්‍යතාවය, අපේ තියෙන හැකියාවන් ලැබියව නැත්නම් අපේ තියෙන විභවතාවයන් මනින්න කෙන කරන්නේ. අපි දරුවන්ගේ ඒක මැනලා උන්ට පෙන්වා දෙන්න තමයි යන්නේ ඒගොල්ලන්ගේ වෘත්තීය යෝග්‍යතාවය. ඒගොල්ලෝ මොන විෂයයකද වැඩිපුර මොන වෘත්තියකද වැඩිපුර ඒගොල්ලෝ සුදුසු වෙන්නේ කියන එක තමයි අපි මේ වෙලාවට කරන්නේ. ඒගොල්ලන්ගේ වෘත්තීය සැලසුම් කිරීමේදී ඔහු හඳුනා ගන්න ආකාරය. ඔහු හඳුනාගන්නේ වෘත්තීය මාර්ගෝපදේශයේ අපේ පළවෙනි කාරණාව. පළවෙනි වෘත්තීය මාර්ගෝපදේශය වැඩක් කරනකොට වැසස්මක් කරනකොට අපි කරන්නේ පුද්ගලයා හඳුනාගන්න කෙනෙකුට. ඔබ කවුද? ඔබ මොනවද කරන්නේ? ඔබේ හැකියාවන් මොනවද? ඒව හඳුනාගන්න කරන පළවෙනි ප්‍රැක්ටිකල් වැඩේ තමයි මනෝමිතික පරීක්ෂණ. ඒකට ඒක කරන්නේ පෞරුෂ පරීක්ෂණ. ඒක අපි පරීක්ෂා කරනවා. පුද්ගලයාගේ විභවතාවය. එතකොට පෞරුෂය කියන එකෙන් අදහස් කරන්නේ මොකක් වෙන්නේ? පොඩි අදහසක් ගත්තොත් ඔබ හිතාගෙන ඉන්නේ මොන වගේ කියලා? පෞරුෂය කියන්නේ සර් කෙනෙක් හරි මිස් කෙනෙක් ඔව්
පෞරුෂය කියලා විග්‍රහ කරන්නේ. ඔය එක විදියක්. ඒ විස්කිව කාරණාව පෞරුෂය කියන කාරණාව තුන තියෙනවා. හරි. තව දැන් මේකට නිශ්චිත එක නිර්වචනයක් නැහැ. බදායි ප්‍රධාන කාරණා ටික. තව ඒ වගේ අදහසක් දෙන්න. දැන් පෞරුෂය කියන එක අපිට ඉස්සරහට කොහොමද මේ අපිට සාකච්ඡා කරන්න පුළුවන් මේ වගේ කාරණා. මොකද ඔබේ අවධානය රඳව ගන්නත් ඕන වෙනවා අපිට මෙතන. අනිත් එක දැන් මම කියන එක ඔබට මොනවාරි ප්‍රශ්න තිබුණොත් අහන්න. කිසියම් අවස්ථාවක් සඳහා මුහුණ දෙන ආකාරය මොන දෙන ආකාරය තුලින් පෞරුෂය හඳුනා ගන්න පුළුවන්. පෞරුෂය තියෙන එක විදියකින් එහෙමත් කියන්න පුළුවන්. වැරදි නෑ. පුද්ගලයෙකුගේ චර්යාවේ හා අනුභූතියේ කියන්නේ අත්දැකීම් වල ලක්ෂණ හෙළි කරන සමස්ත ස්වභාවය. හරි. පුද්ගලයාගේ සමස්තය කියලා කෙටියෙන්ම කියනවා පෞරුෂය කියන්නේ සමස්තය. කොහොම හරි. තව කිව්වොත් පුද්ගලයාගේ චර්යාව හා චින්තනය නියත කරන මනෝභෞතික පද්ධතින්ගේ එහෙමත් විග්‍රහ කරන්න ගතික සංවිධාන. ගතික සංවිධාන. එතකොට ඒ තියෙන ප්‍රධාන කාරණා කිහිපයක් කියවෙනවා. එතකොට බොහොම ස්තුතියි. ඇත්තටම සෝෂියල් ෆිසිකල් මෙන්ටල් බැලන්ස් තමයි පෞරුෂය කියන්නේ. ඒක සමාජීය භෞතික මානසික සමතුලිතතාවය. සමාජීය භෞතික මානසික සමතුලිත බවට තමයි කියන්නේ පෞරුෂය කියලා. social physical mental balance මම පෞරුෂය දැන් ඔබ කිව්වේ ඒක තමයි. දැන් මේ විදිහට අපි කතා කරාට පෞරුෂය කියන්නේ ඔය ටික. එතකොට තව අපේ අධ්‍යාපනයේ තුල තියෙන්නේ හොඳ පෞරුෂයක් හදන පූර්ණ පෞරුෂයක් හදනවා කියන එකනේ. එතකොට ඒක සම්බන්ධ වෙනවා අර නැවත මම ඔබට මේ කලින් සාකච්ඡා කරා අර UNESCO treasure within කියන ප්‍රකාශනය. අන්තර්ජාතික අධ්‍යාපන කොමිෂන් සභාව ඉදිරිපත් කරපු අධ්‍යාපනය කියන නිර්වචනය ඒගොල්ලෝ ප්‍රධාන කාරණා ඉගෙන ගන්නවා කියන එකෙන් ඉගෙන ගන්නවා කියලා කියන්නේ ප්‍රධාන කාරණා හතරක් ඉගෙන ගන්නවා කියන එක ඒගොල්ලෝ දැක්වුවා. අධ්‍යාපනය කියන්නේ. ඒකේ පළවෙනි කාරණාව තමයි learn to know. මිනිස්සු දැනගන්න ඉගෙන ගන්න පුද්ගලයෝ. කියන්නේ ඉගෙන ගන්නවා දැන ගැනීම සඳහා. learn to know. එතකොට ඒකේ තියෙන knowledge කියනවා. දැනුම සඳහා ඉගෙන ගන්න. ඊට පස්සේ කියන්නේ මේගොල්ලෝ මේක four pillars කියලා නෙවෙයි අධ්‍යාපනයේ ප්‍රධාන හතර කියලා. පළවෙනි එක learn to know. දැන ගැනීම සඳහා ඉගෙන ගන්නවා. අනිත් එක learn to do. learn to do කිව්වේ වැඩ කරන්න ඉගෙන ගන්නවා. එතකොට learn to do කිව්වේ ඒක රැකියාවක් කරන්න පුළුවන් වැඩ කරන්න. ඉතින් බයි කරන්න පුළුවන් වැඩ. skills. එතකොට ඒක තියෙන්නේ skills. එතකොට ඉගෙන ගන්නවා skills. එතකොට තව කාරණාවක් කිව්වා තුන්වෙනි කාරණාව තමයි learn live together. learn live together. අනිත් මිනිස්සුත් එක්ක වැඩ කරන්න ඉගෙන ගන්න. අනිත් මිනිස්සුත් එක්ක ඉන්න. සමාජයේ අනිත් මිනිස්සුත් එක්ක ඉන්න. ඒ කියන්නේ දැන් අනිත් දෙමළද මුස්ලිම්ද බර්ගද ඕන જાතියක්. මුගලා වැඩ කරන්න. දුප්පත් පොහොසත් ඒ වගේ ඕන කෙනෙක් එක්ක ගනුදෙනු කරනවා. ඒ වගේ සමාජයත් එක්ක මුගලා කටයුතු කරන්න පුළුවන්කම ඉගෙන ගැනීම එක කාරණා. එතකොට ඒකත් තියෙන්නේ ස්කිල් පැත්තේ. එතකොට ඊට පස්සේ හතරවෙනි කාරණාව තමයි learn to live. ජීවත් වෙන්න ඉගෙන ගන්න. ජීවත් කලාව. ඒ තුලත් තියෙන්නේ මොකක් කියලාවට අනිත් එක්ක මෙල කටයුතු කරනවා කියන එක හැඟීම් ගැනීම ඒගොල්ලන්ගේ අවබෝධ කරගන්න අනිත් අයගේ දුක වේදනාව ඒවා තේරෙනවා කියන්නේ. ඒ වගේ කාරණා ඔක්කොම බැලුවම දැන් මේ ඒකත් ආකල්ප ස්කිල් එක තමයි යන්නේ. ඒකත් මේ කාරණා ටික විස්තර කරගත්තොත් තියෙන මේ ටික හොඳට තියෙනවා නම් ඔය ස්කිල්ස් ඇටිටියුඩ් කියන කාරණා ටික මම හිතන්නේ තියෙන්නේ. ඒ ටික හොඳට සමබරව තියෙනවා කියන එක තමයි පෞරුෂය එක විදිහට. තව විග්‍රහයක්. දැන් මිස්ටර් සර්ලා කිව්ව කතාව තුළ ඔය ටික තමයි තියෙන්නේ. ඒකට
හොඳ පෞරුෂයක් හදනවා කියලා කියන්නේ ওই ටික සංවර්ධනය කරගන්න. ඔය කාරණා 4 සපුරා ගන්නවා. හැබැයි දැන් අධ්‍යාපනය කියන එක දැන් අපි විග්‍රහය තුල හැබැයි මේ දේවල් දරුවෝ තුල තියෙන්නේ විභවතාවයක් පොටෙන්ෂල් එකක් විදිහට. විය හැකියාවක් විදිහට තමයි ඒක විභව තියෙන්නේ. එතකොට ඒකනේ අධ්‍යාපනයේ එඩියුකියා කියලා කිව්වේ. එඩියුකියා කියන ලතින් වචනයෙන් ආවක් කියලා කියවනවා. එඩියුකියා කියන එකෙන් අදහස් කරේ මතු කරගන්න. මතු කර ගන්නවා. ඒක තමයි ඉංග්‍රීසියෙන් එතනකොට එඩියුකේෂන් කියන්නේ. එතකොට මතු කරගන්නේ මොනවද? මේ තියෙන පොටෙන්ෂල්ස්. මේ දරුවන්ගේ දැනුම කුසලතා ආකල්ප තියෙන්නේ මතු කර ගන්න ඕන විභවතාවයක් තියෙන්නේ. හරියට අර බීජයක් වගේ පොළොවට දාලා වතුර පොහොර වැටුනොත් තමයි උඩට පහක්. ඒ වගේ විභවතාවයක් විදිහට තියෙන්නේ. එතකොට මේවා මතු කරගන්න එක තමයි අධ්‍යාපනය කරන්නේ කරන්නේ. එතකොට මේ කාරණා 4 තමයි ආපහු නැවත අර පෞරුෂය කියන කාරණාව තුල තියෙන්නේ. එතකොට මේ පර්සනැලිටි ටෙස්ට් වලින් කරන්නේ මේ විභවතාවන් කොච්චරද කියලා නේද? මේ විභවතාවයන් අපිට මැනගන්න පුළුවන්කම තමයි. ඒවෙන් අපි හොයලා බලන්නේ කොච්චර මොන පෞරුෂ ලක්ෂණ මොන විදිහේ විභවතාවයන් තියෙන්නේ කියලා බලන්න. පර්සනැලිටි ටෙස්ට්. එතකොට වෘත්තීය මාර්ගෝපදේශයේ මම කිව්වා පළවෙනි කාරණාව තමයි මේ එතකොට ඒව මනින උපකරණ තමයි මේ හැකියාවන් ටික මනින උපකරණය තමයි ටූල් එක තමයි මනෝවිතික පරීක්ෂණ කියලා කියන්නේ. අපි වෘත්තීය මාර්ගෝපදේශයේ ප්‍රධාන කාරණාව 5ක් තියෙනවා. අපි මම මේක කලින් දවසක සාකච්ඡා කරා. ප්‍රධාන අධ්‍යයන 3ක් යටතේ වෘත්තීය මාර්ගෝපදේශයේ අන්තර් වෘත්තීය මාර්ගෝපදේශයේ සහ පශ්චාත් වෘත්තීය මාර්ගෝපදේශයේ කියන අධ්‍යයන 3 තුල ප්‍රධාන කාරණා 5ක් වෙනවා. පළමුවෙන් අපි කරන්නේ පුද්ගලයාට ඔහු හඳුන්වලා දෙන එක තමයි කරන්නේ. ඔහු කවුද කියන එක. ඔහු අවබෝධ කරගන්න ඕනේ කියනවා. විභවතාවය මොනවද කියලා. who am I? හඳුනගන්න. ඉතින් කරන්නේ අපි දරුවෝ කරලා දෙන්නේ. අපි කරන්නේ ඒක. ඊට පස්සේ තමයි කුසලතා සංවර්ධනය. ඊගාව කාරණා. දෙවෙනි කාරණා. ඊට පස්සේ කුසලතා සංවර්ධනයෙන් පස්සේ රැකියාවකට පිවිසීම තමයි කරන්නේ. කියන්නේ රැකියා ගවේෂණ කුසලතා සංවර්ධනය කරන්නේ. තුන්වෙනි පියවර. ඊට පස්සේ හතරවෙනි පියවරේදී අපි ඒගොල්ලෝ රැකියාවකට කුසලතා සංවර්ධනය රැකියාවකට ගියාට පස්සේ හතරවෙනි පියවරේදී අපි කරන්නේ උසස් වීම ලැබීමට ඒගොල්ලන්ට ඕන කරන සහාය ලැබෙන්න. ඊට පස්සේ අපි කරන්නේ ඒගොල්ලෝ විත්තිය පුස්තකාවල ඒ තියෙන ගැටලු වලට උත්තර දෙනවා. විශ්‍රාමයේ සැලසුම් කරලා දෙනවා. ඔය කාරණා පහ තමයි කරන්නේ. එතකොට මේ පළවෙනි කාරණාව තමයි පුද්ගලයා හඳුනගන්න. ඒකේ පළවෙනි ක්‍රියාකාරකම තමයි මනෝවිද්‍යාත්මක පරීක්ෂණ. ඒ ප්‍රායෝගික ක්‍රියාකාරකම තමයි මනෝවිද්‍යාත්මක පරීක්ෂණ. එතකොට මම කිව්වා අපිට ලෝකේ මනෝවිද්‍යාත්මක පරීක්ෂණ වර්ග 7ක් විතර සාමාන්‍යයෙන් පාවිච්චි කරනවා. එයින් අපේ රටේ 4ක් පාවිච්චි වෙනවා. මේ මනෝවිද්‍යාත්මක පරීක්ෂණ වලට අමතරව පුද්ගලයාගේ මනින්න පුළුවන් පුද්ගලයා මනින්න පුළුවන් චර්යා වාදී මිනුම් වලින් පුළුවන්. ඒ කියන්නේ දැන් චර්යාවාදී සාකච්ඡා කරන පුද්ගලයා වාගේලා ඉන්න විදිහ අත් කියන්නේ සමහරවිට කපුදු පිටියන් ඉන්නේ ඉස්ස බර කරන පැත්ත අත් දෙක ගණන් ඉන්නවනම් කිව්වා. ඒ වගේ අපි පෞරුෂ කියන්නේ චර්යාව බලලි කරලා පුද්ගලයා ගැන යම් නිගමන ගන්නවා. ඒකත් මනින්න එක විදියක්. එතකොට මනෝවිද්‍යාත්මක පරීක්ෂණ ඇරුණාම මේ වගේව තියෙනවා. අපි තේමා විඥාන පරීක්ෂණ ටැට් ඒ වගේව ඒවත් තියෙනවා. එතකොට ඒ ගැනත් පොඩි අදහසක් මේවට අමතරව ඒ වගේව තියෙනවා. දැන් බොඩි ලැන්ග්වේජ් කිව්වම දැන් ඒ දිහා බලලා කෙනෙක් ගැන කියන්න පුළුවන්. දැන් ඊගාවට මෙයා එන්නේ මොකක්ද කියලා සමහරවිට කියනවා. ඒවා මැජික් නෙවෙයි. හැබැයි මේ පුද්ගලයාගේ චර්යාව දිහා බලලා ඒ කියන්නේ චර්යාව මනින්න පුළුවන්. පුද්ගලයා. ඒකට එහෙම ඒක තමයි මේ මනෝවිද්‍යාත්මක පරීක්ෂණ වලින් අරුණාම මේ වගේ ක්‍රමවේද තියෙනවා. එහෙම බලලා පුද්ගලයා මනින්න පුළුවන්. චර්යාවත් එක්ක තියෙනවා. ඒක දැන් බොඩි ලැන්ග්වේජ් කියන විෂයක් විදියට ලෝකෙ දිනු වෙලා තියෙනවා සමහරවිට. ඒ මානව සම්පත් කර්ම පාවිච්චි කරනවා. එතකොට මේක දැන් මනෝවිද්‍යාත්මක පරීක්ෂණ වලදී මම දැන් කලින් න්‍යාය සාකච්ඡා කරපු එකේ තියෙන වැදගත්කම තමයි මම කරේ ඒකයි. මේකෙදි පාවිච්චි කරන්නේ අපි සාකච්ඡා මේ පුද්ගලයා විග්‍රහ කරගත්ත ඊට පස්සේ තොරතුරු පුද්ගලයා වෙනගත්තාට පස්සේ පුද්ගලයා පිළිබඳ විග්‍රහ කරන්න අර බෑග්ග්‍රවුන්ඩ් තියරිස් තමයි පාවිච්චි කරන්නේ. එතකොට සූපර්ගේ ඊට පස්සේ ගින්ස්බර්ග්ගේ හැන්ඩ්‍රෝගේ පාසන් දක්වපු න්‍යාය වල
පුද්ගලයා කොයි වගේද කියලා ගත්තොත් කාරණා පුද්ගලයාට අතීතය අනාගතය වර්තමානයේ කොහොමද බලපාන ආකාරය සංවර්ධනය තුළ පියවරයන් වල හැසිරෙන ආකාරය ඒවා තමයි අපි පාවිච්චි කරන්නේ පුද්ගලයා විග්‍රහ කරගන්න. එතකොට ඒකයි න්‍යායයන් වෙන වැදගත්කම මෙතන. මම හිතන්නේ මනෝවිද්‍යා පරීක්ෂණ පිළිබඳව ඔබට කියන අර අදහස සමස්ත දැන් අපිට මේක අවබෝධයක් දෙන්න මට ඕනකම තිබුණා ඉස්සර ටිකෙන්. ඒ ගැන අවබෝධයක් ඔබට එන්නේ නැති කියලා මම විශ්වාස කරනවා. හැබැයි මේ මනෝමිතික පරීක්ෂණ වලින් අපි පුද්ගලයෙක්ව තෝරගත්තාම සම්පූර්ණ මේ පෞරුෂය මේ විදියයි ඕම මේ වගේ තත්යකට යයි ඕම මේ වගේ තත්යකට ගිහිල්ලා ඉන්න පුළුවන්. සමහර වෙලාවට නොගිහින් ඉන්න පුළුවන්. දැන් අපි හිතන පෞරුෂය මේ වගේ ගැටලු සාහිත්‍ය තත්ත්වයන් මත වෙන්න පුළුවන්. එතනදී දැන් පුද්ගලයෙක් ගත්තාම පුද්ගලයෙක්ගේ අපි දැන් විභවතාවය ගැන සාකච්ඡා කරමු. දැන් පුද්ගලයන්ගේ හැකියාවල් සමහර දේවල් අපි කියනවා උපතින් අරගෙන යනවා. ජීවිතේ. දැන් බැලුවම දැන් ගණිතමය හැකියාව ඒ වගේ දේවල් අරගෙන එනවා. එතකොට දැන් ශාරීරික දේවල් බැලුවම තියෙනවා. හැබැයි ඒවා අරගෙන ආවට මේ ලෝකෙදී මෙහෙදී අපිට ඕන කරන ඒක සංවර්ධනය කරගන්න ඕන කරන පසුබිම ඒකේන අධ්‍යාපනයට අදාළ අධ්‍යාපනයේ පුහුණු ලැබුණොත් ඒවා යටපත් වෙලා තියෙන්න පුළුවන්. සංවර්ධනය වෙන්නේ නැතුව. එතකොට අර පෞරුෂයේ ටෙස්ට් එකේදී අපිට ලොකු වෙන්නලා ඒගොල්ලෝ පොඩි තැනක ඉන්න වෙන්න පුළුවන් සමහරවිට. හැබැයි එතකොට අපිට හිතා ගන්න වෙන්නේ දැන් අර මම කියවනේ දැන් පුද්ගලයෙක්ගේ සංවර්ධනයේදී දැන් පුද්ගලයෙක් පෞරුෂය හැදෙනකොට ආකල්ප හැදෙනකොට ක්‍රියා කරනකොට බලපාන කාරණා දෙකක් තියෙනවා පුද්ගලයාට. පළවෙනි එක තමයි ආරේ. ඒ කියන්නේ යා අරගෙන එන්නේ. ඒක පරිසරය. මේකට ඇවිල්ලා යා සංවර්ධනය කරගන්න. එතකොට දැන් ගණිතමය හැකියාව මේ වගේ දේවල් අරන් යනවා. සමහර දේවල් ටිකක් තියෙනවා. එතකොට හරියට උස කියන එකත් ඒ වගේ එකක්. දැන් උස කියන එක අරගෙනම තමයි එන්නේ අපි. දැන් මවුසේදීම අපි උස තීරණය කරන්න පුළුවන්. මෙච්චරයි උස. එතකොට දැන් අවුරුදු 22ක් වෙනකොට යා සාමාන්‍ය පුද්ගලයෙක් උස සම්පූර්ණ. දැන් එතකොට එහෙනම් දැන් මේ සමහර අය අපි දැකලා තියෙනවා අහලා තියෙනවා මේ උස යන්න කියලා බාර් එක්සර්සයිස්. එතකොට දැන් ඒගොල්ලෝ එහෙම කරා කියලා වැඩිපුර උස යනවද? කියන්නේ හැබැයි මේකෙදි මෙහෙම දෙයක් වෙන්න පුළුවන්. අර අවුරුදු 11ක කෙනෙක් එක්සර්සයිස් කරොත් එහෙම අවුරුදු 13ක 13ේදී තියෙන උස යාට 11 ගන්න. වර්ධනය කරගන්න. හැබැයි 22 වෙනකොට අර එන්න තිච්ච ගානට තමයි එතනින් එහා නෑ. ඒකට ඒ ගානට ඇවිල්ලා ඉන්නේ. ඒ වගේ එකක් නේ දැන් ඔය දැන් අපි ආරෙන් එන්න දේවල්. ජීන්ස් වලින් එන ඒවා. දැන් ගණිතමය හැකියාව දැන් මේ වගේ විෂයක් මේ වගේ දේවල් ගත්තොත් එහෙම ඒ වගේ. එතකොට දැන් හැබැයි දැන් අවුරුදු 22 දී එයා උස යන්න යම් කිසි උසකට යන්න අරන් ඇවිල්ලා තියෙන කියන්නේ. හැබැයි යාට පෝෂණය හම්බුනේ නැත්තම්. ඒකට මන්ද පෝෂණය හැදුනොත් එහෙම ආහාර වලින් ආහාර ප්‍රශ්නයක් වුණ කරන පරිසර පහසුකම් ටික හම්බුනේ නැත්තම්. යාට ඒ උස යන්නේ නැති වෙනවා. අරගෙනත් ඇවිල්ලා තියෙනවා. හැබැයි අර ඕන කරන පරිසරය හම්බුනේ නැති නිසා ඒ තත්ත්වයට යා සංවර්ධනය වෙන්නේ නැහැ. දැන් මේ දරුවන්ගේ තියෙන මේ දැනුම සම්බන්ධයෙන් ජීවිතවලින් ගණිත හැකියාව ගත්තොත් එහෙම සමහරවිට ඒ වගේ එකක් වෙන්න පුළුවන්. එයාට දැන් උගත්කම ඉගෙන ගන්නවා කියන විෂය හැකියාව. ඒ හැකියාවන් එවැනි ඒවා එහෙම වෙන්න පුළුවන් සමහරවිට. ඒ කියන්නේ දැන් එයාට උගත් කියනවා නම් දැන් සමහර උගත් දෙමෝපියන්ගේ දරුවෝ එහෙමනම් ඉගෙන ගන්න එපා හැමෝම සමහරවිට ඉගෙන ගන්නේ නැහැ. එතකොට අර එහෙම වෙන්න පුළුවන්. දැන් මේ එයාට පොටෙන්ෂල් එක තිබුණාට මෙහෙදී ඕන කරන හරි මඟ පෙන්වීම සහ ඕන කරන පසුබිම හැදුනේ නැත්නම් එයාගේ විදියට එයාගේ පෞරුෂය. එයාට ඒක සංවර්ධනය වෙන්න පුළුවන්. අර උස ආවේ නැහැ වගේ මේ මන්ද පෞරුෂය. මේ විදියට ඒක සංවර්ධනය වෙන්න ඕන විදියට මෙහෙ පරිසරය හැදුනේ නැත්නම්. ඉතින් ඒකනේ දැන් සමහර ගොත් නැති දෙමෝපියන් දරුවෝ ගොඩක් ඉගෙන ගන්න තියෙනවා. එතකොට හැබැයි ඒ දෙමෝපියන්ගේ නැතුණට ආචිසියගේ ජීන්ස් බලපාන්නේ මෙහෙදී මොන පරිසරයක්. ඒ වගේ පසුබිමක් තිබ්බා. එතකොට ඒ වගේ දේවල් මේ විග්‍රහය තෝරි මම ඔබට මතක් කරගන්න විග්‍රහය කරගන්න කොට පුද්ගලයාට අපිට ඒ වගේ විග්‍රහයන් නැත්තම් අපිට වැරදි අදහස් එන්න පුළුවන්. ඒක නිසා ඒ වගේ පොඩ්ඩක් විශ්ලේෂණාත්මකව හිතන්න පුළුවන්කම එන්න ඕන. ඒක එනවා මේක ටෙස්ට් එක කරලා ඉවර වෙනකොට. එතකොට එහෙම හිතන්නත් කටයුතු කරන්න.
ඒ වගේ කියන්නේ විෂයට මේක සමස්ත හැම විෂයකම සම්බන්ධයක් තමයි අපිට ඉගෙන ගන්න වෙන්නේ. එතකොට දැන් මේකේදී පෞරුෂ පරීක්ෂා කරනකොට ඊට පස්සේ මේ මනෝවිද්‍යාත්මක පරීක්ෂණ කරනකොට අනිත් එක තමයි මේක කරන්න බෑ අර මේ දැන් يعني එක්කෙනෙක් එකක් විග්‍රහ කරලා ඉවර වෙලා අපි දැන් O level පන්තිදී අපි කවි විග්‍රහ කරගන්නවා. කවි රසාස්වාදය කරනවා. කවි රසාස්වාදය කරනකොට දැන් ඊට කලින් ඒගොල්ලන්ට ළමයින්ට රසාස්වාදය නෙවෙයි තියෙන එක පිටුරක් බලන්න කියන්නේ. ඒ වගේ දේවල් දැන් මෙහාට එනකොට ඒගොල්ලෝ රසාස්වාදය කරනවා. කරනවා. සස්පෙලදී කරනවා ගොඩක් නව කවි සංග්‍රහය නව කවි සංග්‍රහය. ඒ වගේ තියෙනවා. එතකොට ඒ වගේ අපි කවි පන්තියක් ගත්තොත් එහෙම කවි පන්තියයි ඒකේ තියෙන එකට ලියපු ਵਿਚාරයකුයි කටපාඩම් කරගත්තොත් අපිට ඒක ලියන්න පුළුවන්. හැබැයි ඒ වගේ වෙන කවි පන්තියක් දැක්කොත් ඒකට අපිට රසාස්වාදය ලියන්න බැරි වෙනවා. ඒ වගේ තමයි මනෝවිද්‍යාත්මක පරීක්ෂණයේ දැන් අපි මේකේ හරය න්‍යායාත්මක කාරණා ටික අවබෝධ කරගත්තොත් මූලික කාරණා න්‍යායාත්මක කාරණා ටික අවබෝධ කරගත්තොත් එහෙනම් ඒක ඕන එකක් ඕන කෙනෙක්ව විග්‍රහ කරන්න පුළුවන්. හරියට අර දැන් කවියක් විග්‍රහ කරනකොට රසාස්වාදය කරනකොට කටපාඩම් කියන්නේ කටපාඩම් කරන්නේ නැතුව රස වින්දනය අපි බැලුවොත් එහෙම ඒක ඉගෙන ගත්තොත් ඒකේ අනුභූතිය මොකද්ද ඒකේ විඋත්පත්තිය මොකද්ද ඒකේ පරිකල්පනය මොකද්ද ප්‍රතිභාව මොකද්ද අනුප්‍රාසය මොකද්ද උප්‍රාසය මොකද්ද භාෂා භාවිතය මොකද්ද ඒ වගේ කාරණා ඒ වගේ කාරණා ටික අපි ඉගෙන ගත්තොත් ඕනම කවි පන්තියක් අපිට පුළුවන් රසාස්වාදය ඕනම. ඒත් අපි අර මූලික කාරණා ටික දන්නවා. එතකොට ඕන එකක් පුළුවන්. හැබැයි එක කවි පන්තියක් කටපාඩම් කරගත්තොත් බෑ. තව එකක්. එතකොට කවි පන්තිය ගත්තොත් උදාහරණයටම අපි ගොඩක් කවි පන්ති රසාස්වාදය කරොත් මේ කාරණාත් එක්ක දැන් ප්‍රාසය මොකද්ද භාෂා භාවිතය මොකක්ද පරිකල්පනය මොකද්ද උත්පත්තිය මොකද්ද ඊට පස්සේ අනුභූතිය මොකද්ද කියලා මූලික සිද්ධාන්ත ටික අරගෙන කවි පන්ති ගොඩක් විග්‍රහ කරොත් එමත් ඇති වෙන රසාත්මකතාවය කියන හැකියි. ඕන එකක් රසවින්දනය කරන්න පුළුවන්. ගොඩක් කැමරි ඕනම එකක් විශ්ලේෂණය කරගන්න පුළුවන්. ගොඩක් හොඳට කරන්න. ඒ වගේ තමයි මනෝවිද්‍යාත්මක පරීක්ෂණත් අපි මේ පුරුදුනොත් අපි ගොඩක් පිළිසකට කරොත් අපිට ඕන කෙනෙක්ව දැක්ක ගමන් ටෙස්ට් එකක ප්‍රතිඵල දැක්ක ගමන් ලෝක හොඳ විග්‍රහයක් කරන්න පුළුවන් එනවා. ඒ නිසා කොහොම හරි කරන්න ඕන මේකේ මූලික සිද්ධාන්තමය කාරණාව ගොඩක් පිළිවෙලට ඔළුවට ගන්න එකයි ඊට පස්සේ විග්‍රහය යෙදෙන එක. ඒ මොකක්ද අපිට ලොකු හැකියාවක් ගන්න පුළුවන් මේ කාරණාව සම්බන්ධව මනෝවිද්‍යාත්මක පරීක්ෂණ සම්බන්ධව. මම හිතන්නේ මනෝවිද්‍යාත්මක පරීක්ෂණ ගැන විග්‍රහය මට හිතෙනවා මම ප්‍රබානවත් හොඳ අවබෝධයක් එන්නේ නැති කියලා. ඊට පස්සේ මම කැමති මනෝවිද්‍යාත්මක පරීක්ෂණ යක් අපි කරන්න යන එක ගැන අදහසක් කියන්න. ඇත්තටම අපි කරන්න හදන්නේ වෘත්තීය යතුර කියන මනෝවිද්‍යාත්මක පරීක්ෂණය. ජෝන් හොලන්ගේ පරීක්ෂණය තමයි අපි ඉගෙන ගන්න ඩබ්ලිව් විශ්වවිද්‍යාලයේ දාලා තියෙන්නේ වෘත්තීය යතුර කියන පරීක්ෂණය. ඒක ජෝන් හොලන් ඉදිරිපත් කරන්නේ එයා පසුබිම ගත්තොත් එහෙම එයා ඇමරිකානු දෙවනි ලෝක යුද්ධ සමයේ ඇමරිකානු හමුදාවට සේවය කරපු කෙනෙක් මනෝවිද්‍යාඥයෙක්. පසු කාලේ පරිගණක විද්‍යාඥයෙක් මනෝවිද්‍යාඥයෙක් මනෝවිද්‍යා මහාචාර්යවරු පරිගණක සම්බන්ධ මහාචාර්යවරු ඉදිරියට කළා. එයා හමුදාවට විවිධ තනතුරු හදන්න. ඊට පස්සේ තනතුරු වලට තෝරගන්න. ඒ වගේ දේවල් වලදී මේ මනෝවිද්‍යාත්මක පරීක්ෂණ ඒ උදාගෙන කටයුතු කරා කියලා තමයි ඉතින්. එයාගේ හොලන් මේක රේඛියක හඳුන්වා දෙන්න කියන්නේ න්‍යාය හඳුන්වා දෙන්න. ඒ අවස්ථාව. ඒක ඉතිහාසයේ වගේ එකක්. මේක හොලන් ප්‍රධාන වශයෙන් පුද්ගලයාගේ පෞරුෂ වර්ග 6ක් ගැන සාකච්ඡා කරනවා. ප්‍රධාන පෞරුෂ වර්ග 6ක් ගැන සාකච්ඡා කරනවා. ඒ 6 අනුව තමයි අපි කරන විග්‍රහය කරන්නේ. ඒ කියන්නේ පුද්ගලයාගේ ප්‍රධාන පෞරුෂ වර්ග 6ක් තියෙනවා කියන එක. එතකොට ඒ 6 අනුව ඒ 6 පුද්ගලයාගේ තියෙන
අන්තර් සම්බන්ධතාවයක් එකිනෙක ඒවා තියෙන ප්‍රමාණත් අනුව පුද්ගලයා වෘත්තීන් සම්බන්ධයෙන් තෝරා ගැනීමේදී ඒවා සතුටින් කරන එකේ ඒවට තියෙන විභවතාවය සම්බන්ධයෙන් අපිට යම් තීන්දුව తీරන ගන්න පුළුවන් කියන එක තමයි සරලව මතු පිටින් කියන කාරණාව. එතකොට පොළොන්ගේ න්‍යායේ ප්‍රධාන කාරණා පෞරුෂ වර්ග 6 තමයි. පළවෙනි එක තමයි යථාර්ථවාදී පෞරුෂ. රියලිස්ටික් පෞරුෂයක් කියන කට්ටිය. ඊට පස්සේ විමර්ශනාත්මක පෞරුෂයක් කියන කට්ටිය. කලාත්මක ආටිස්ටික් පෞරුෂයක් කියන කට්ටිය. සමාජී සෝෂියල්. ඊට පස්සේ ව්‍යාපාරික එන්ටර්ප්‍රයිස්. එතන ව්‍යාපාරික කියන එකෙන් අදහස් කරන්නේ ව්‍යාපාරික කියන්නේ ව්යාපාර කරන ව්‍යවසායකත්ව කියන එකම නෙවෙයි. ඊටත් වැඩිය අහගේ අදහසක් තියෙනවා. අපිට ඉස්සරහට සාකච්ඡා කරන්න පුළුවන්. ඒක විවාහාරික කොන්වෙන්ෂනල් කියලා කියන්නේ රාමගතව කටයුතු කරන. කිසියම් අපි ඒකට සාම්ප්‍රදායික කියලා කියන්නේ. ඒ වගේ තත්ත්වයක් තමයි. මෙන්න මේ ප්‍රධාන පෞරුෂ වර්ග 6 තමයි පුද්ගලයාට තියෙනවා කියලා මම විග්‍රහ කරන්නේ. එතකොට මේ පෞරුෂ 6 ඉන්න මිනිස්සු පුද්ගලයෝ කටයුතු කරන ආකාර විග්‍රහ කරනවා. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ තියෙන හැකියාවන් ලැබියාවන් මොනවද? ඒගොල්ලෝ මොන වගේ වෘත්තීය ක්ෂේත්‍ර වලට සුදුසු? ඊට පස්සේ ඒගොල්ලන්ට මොන වගේ විෂයන්ද ගැලපෙන්නේ කියන කාරණා. පොරන් සාකච්ඡා කරනවා. ඊට පස්සේ මේකේ අපි දැන් විග්‍රහය කරනකොට අපිට වෘත්තීය මාර්ගෝපදේශය කරන උපදේශකවරයෙක් විදිහට වෘත්තීය මාර්ගෝපදේශයේ පැත්තේ ගැඹුරු ලොකු විග්‍රහයක් කරන්න පුළුවන්. පුද්ගලයාගේ වෘත්තීය තෝරා ගැනීම සහ වෘත්තීය පෞරුෂය සම්බන්ධයෙන් ගැඹුරු විග්‍රහයක් කරගන්න පුළුවන්. මේක අපි ප්‍රායෝගිකව කරනවා. හැබැයි එතනින් එහාට ගිහිල්ලා කෙනෙකුට ඕනේ නම් මේ වෘත්තීය විග්‍රහයට එහා ගිහිල්ලා ජීවන විග්‍රහයක් කරගන්නත් පුළුවන්. කියන්නේ පුද්ගලයාගේ තියෙන පෞරුෂයේ අනිත් කාරණා විග්‍රහ කරගන්න. ජීවිතයේ පුද්ගලයා මොන දෙන ආකාරයේ ගැටලුවලද දෙන ආකාරය. ඒ වගේ කාරණා පුද්ගලයාගේ තියෙන ගැඹුරු චරිත ලක්ෂණ සම්බන්ධව මානසික ස්වභාවය හැඟීම් දැනීම් පිළිබඳව යම් අදහසක් ඒකට ඒ දක්වා වුණත් මේ විග්‍රහය තුළින්ම ගන්න පුළුවන්කම තියෙනවා. ඒක අපි මේක හැඟට දාරගන්න විදියක් ධාරණය කරගන්න විදියක් අපි මේකත් එක්ක හදාගන්න ප්‍රඥාවත් එක්ක කරන්න පුළුවන් ඒ විදිහේ එකක්. එතකොට ඒක තමයි මම කියන්නේ පොළොන්ගේ මේ වෘත්ති තෝරා ගැනීමේ න්‍යායේ මූලික කාරණාව අපි කී කියලා ලංකාවේ පාවිච්චි මේ කරනවා ක්‍රීමී කියලා මේක තියෙනවා පෞද්ගලික ආයතනයේ. එතකොට ක්‍රිය කියන්නේ ක්‍රීමී කියන්නේ මේකේ මූලික સિદ્ધාන්තයේ මූලික න්‍යාය සංකල්පයේ පොළොන්ගේ මේ පෞරුෂ වර්ග 6ත් එක්ක තමයි තියෙන්නේ. එතකොට දැන් අපි මේක පාසල් පද්ධතිය තුල කරනවා. මෙතන අනාගතේ තවදුරටත් ගොඩක් ව්‍යාප්ත වෙනවා. ඒක තමයි ඔබේ විෂය නිර්දේශයක් තියෙන්නේ නැත්නම්. දරුවන්ට වෘත්තිය තෝරා ගැනීමේදී අපි පාවිච්චි කරන ටූල් එක තමයි. ඒගොල්ලන්ගේ පෞරුෂ පරීක්ෂාවට කරන ටූල් එක තමයි. මේක ක්‍රියමී කියලා. අන්තර්ජාලයේ තියෙනවා විවිධ රටවල් වලත් මේක පාවිච්චි කරනවා. සමහර සයිට් වල තියෙන නොමිලේ ගිහිල්ලා ටෙස්ට් එක කරලා ප්‍රතිඵල ගන්න පුළුවන්. විග්‍රහය කරනකොට සල්ලි ගන්න ඉන්නවා සමහර වෙලාවට. හදලා දාලා තියෙනවා වගේ. අපි මුලින්ම මැනුවල් කරලා බලමු. ඊට පස්සේ ඔන්ලයින් කරන්න මම ලින්ක් එකක් අපි සම්බන්ධ කරගෙන ඔන්ලයින් අපි ටෙස්ට් එක කරලා බලමු. එතකොට ක්‍රියමී කියලා පෞද්ගලික ආයතනයක් ශ්‍රී ලංකාවේ ක්‍රියාත්මක කරනවා. ඒගොල්ලෝ මේක ටෙස්ට් එක නොමිලේ කරනවා. ඊට පස්සේ විග්‍රහ කරනකොට මුදල් අය කවුන්සලර් කෙනෙක්ට පාවිච්චි කරන්න පුද්ගලයා විග්‍රහ කරන්න පාවිච්චි කරන ටූල් එකක් විදිහට මේක ගොඩක් ලෝකේ පාවිච්චි කරන අපේ රටේ ජනප්‍රිය එකක් ක්‍රියමී ටෙස්ට් එක. මේ පෞරුෂ වර්ග 6ත් එක්ක තමයි යන්නේ. එතකොට මේ පොළොන් කියන පෞරුෂ වර්ග 6 ලක්ෂණ. එතකොට මේ 6 ලක්ෂණත් අපි අද සාකච්ඡා කරගන්නවා. මේක නැවත මම සාකච්ඡා කරනවා. මේක අපි දවස් 3ක් විතර සාකච්ඡා කරන්න ඕන එකක්. මම හිතන්නේ ඔබට ලොකු කාලයකට විෂය නිර්දේශ තුලක් තියෙනවා. ඒ නිසා මම අද ඔබට අදහසක් ගන්න මේකේ තියෙන පෞරුෂ ලක්ෂණ ටික ඒවැයි තියෙන සරලව පැහැදිලි කරනවා. මේක නැවත වතාවක් තවත් විදිහකට මම ආපහු කියනවා. ඊට පස්සේ අපි අද මේක දීලා ඉවරලා මම කරන්නේ ඔබට ටෙස්ට් එක දෙනවා. ඊට පස්සේ ඔබ ටෙස්ට් එක කරගෙන යනවා. ඔබේ විග්‍රහයක් කරලා බලමු.
ඊට පස්සේ ආයේ න්‍යාය සාකච්ඡා කරලා මේ විශ්ලේෂණය කරගන්න හැටි සාකච්ඡා කරමු. ඊට පස්සේ අපි අපේ ඒවා දැන් ඔබගේ තව කෙනෙක් මේකදී අපි කෙනෙක් කියන්න ඕනේ නැහැ. මේකේ ටෙස්ට් එක කරලා අපි report එක දැන් දාන්න. ඊට පස්සේ එතකොට ඒක කවුරු හරි කෙනෙක් හරි මිස් කෙනෙක් හරි විග්‍රහ කරන්න. ඒ වගේ විදිහට අපි ප්‍රායෝගික විග්‍රහයක් කරගමු. හැමෝම පුළුවන් තරම් භාගයක්වත් සහභාගී වෙන විදිහට කාලය අරගෙන අපි විග්‍රහ කරගමු. මොකද දැන් මේකේ අපේ ප්‍රායෝගික පැත්ත කරගමු. උත්තරේ විග්‍රහ කරගන්න පළවෙනි අවස්ථාව. වෘත්ති මාර්ග පළවෙනි ව්‍යාපාරය. ප්‍රැක්ටිකල් වැඩේ විදිහට මේකට බරක් දෙන්න ඔබට ප්‍රායෝගිකව භාවිතා කරන්න පුළුවන් කාරණා. ඔබට විග්‍රහ කරගන්න දරුවන්ට මඟ පෙන්වනකොට පාවිච්චි කරන්න පුළුවන් ප්‍රැක්ටිකල් ටූල් එකක්. පොඩි බරක් ඉතින් අපි බලමු මේක ගැන අධ්‍යයනය කරන්න. එතකොට යථාර්ථවාදී කියන්නේ ඔයගොල්ලන් දක්වන විදිහට යථාර්ථවාදී කට්ටියගේ ස්වභාවය තමයි මේගොල්ලන්ට කියන්නේ රියලිස්ටික් කියන ඩුවර්ස් කියලා කියන්නේ. මේගොල්ලෝ වැඩ කරන්න හැමතිස්සෙම මේගොල්ලන්ගේ චරිත ස්වභාවය තමයි මේගොල්ලෝ වැඩ කරන්න කියන්නේ මාන්සිලා වැඩ කරන්න කට්ට කාලා වැඩ කරන්න පුළුවන් තත්ත්වයක ඉන්න කට්ටිය. එහෙම තමයි කැමති. මේ වැඩ කරන්නේ ඩුවර්ස් කියලා කියන්නේ. ගුවන් නියම කෘෂිකාර්මික නිර්මාණකරු ඉංජිනේරු හමුදා සේවයේ ගොඩනැගිලි කාර්මික පරිගණක ශිල්පී මේක නම් ඔයගොල්ලෝ මම හිතන්නේ ස්ක්‍රීන්ෂොට් උනත් නොගත්තර කමන්නේ මම මේක නැවත ආපහු ඊට දෙවිය පැහැදිලි විග්‍රහයක් කරනවා මට අද ඕන මේ ආරම්භයක් ඔබට කීයක දෙන්න ටෙස්ට් එක දෙන්න කලින් පොඩි අදහසක් ඇති කරගන්න විතරයි අද ප්‍රසන්ටේෂන් එකක් මේ සම්බන්ධයෙන් මම ඔබට දෙන්නම් ගුවන් නියම එක තියෙනවා මම මේ අවස්ථාවේ පාවිච්චි කරන්නේ නැහැ ඒක ටිකක් ගැඹුරින් විශ්ලේෂණ කරනවා ගුවන් නියම කෘෂිකාර්මික නිර්මාණකරු මේක දුවස් කරනවා වැඩ මේගොල්ලෝ හැමතිස්සෙම ප්‍රායෝගිකව වැඩ කරන්න තමයි මේගොල්ලන්ගේ ස්වභාවය. වැඩ කරන්න කැමති. වැඩ කරන්න වැඩ කරන්න මේගොල්ලෝ පෙළඹෙන තියෙන අය. ගුවන් නියම මේගොල්ලෝ දරුවාම වෘත්ති පැත්තේ බැලුවාම ඒ වගේ ක්‍රීඩා උපදේශක උද්‍යාන පාලක කියන්නේ ඊට බැල වැඩ කරන්න පුළුවන් ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ ගණිතය තාක්ෂණ ඉංග්‍රීසි විද්‍යාව පරිගණක ව්‍යාපාර අධ්‍යයන විස්තර උද්‍යානපාල ශාරීරික අධ්‍යාපන වල විශේෂ ක්ෂේත්‍රවල ඒගොල්ලෝ එතකොට ඒගොල්ලෝ මෙන්න මේක තමයි පළවෙනි මමට කියන්නේ යන්ත්‍ර සූත්‍ර උපකරණ සමග වැඩ කිරීමට කැමති. මේ කාර්යපොඩ මාරු වෙලා තියෙන යන්ත්‍ර සූත්‍ර උපකරණ සමග වැඩ කිරීමට කැමති. එතකොට අර කලින් කිව්ව වෘත්තීන් වල ඒගොල්ලෝ නියැලෙන්න කැමති යන්ත්‍ර සූත්‍ර උපකරණ එක්ක වැඩ කරන්න කැමති යථාර්ථවාදී කට්ටිය. ඒ කියන්නේ රියලිස්ටික් පෞරුෂයක් තියෙන කට්ටිය ඩුවර්ස්. දැන් අපිට ටෙස්ට් එකේදී මේක අඳුර ගන්න පුළුවන් රියලිස්ටික් කට්ටිය මේ වගේ කියන එක තමයි අදහස් කරගන්නේ. යථාර්ථවාදී පෞරුෂයක් තියෙන අය. යන්ත්‍ර සූත්‍ර උපකරණ සමග වැඩ කිරීමට කැමති. විවිධ දේ නිර්මාණය කිරීම ගොඩනැගීමට දෑතින් වැඩ කිරීමට කැමති. කියන්නේ අතින් පයින් වැඩ කරන්න කැමති මිනිස්සු විදියට බැලලා වැඩ කරන්න කැමති. ඒගොල්ලන්ට කට්ටකාර මානසික වැඩ කරන්න පුළුවන්. ආයෝගික ප්‍රතිඵල බලාපොරොත්තු වැඩ කරන්න පුළුවන් කට්ටිය. පිටත වැඩ කිරීමට ලැබියාවක් දක්වයි. යන්ත්‍ර උපකරණ භාවිතයට හැකියාව තියෙනවා. සැලසුම් නිර්මාණය කිරීමට හැකියාව තියෙනවා. අතින් වැඩ කිරීමට අලුත් වැඩියා කිරීම වගේ හැකියාව තියෙනවා. කුසලතාවය තියෙන කට්ටිය තමයි යථාර්ථවාදී කට්ටිය ආයෝගික පෞරුෂය කියන එක. ඊට පස්සේ දෙවනි පෞරුෂ කාණ්ඩය තමයි ඉන්වෙස්ටිගේට්. ඒ කියන්නේ විමර්ශනාත්මක. මේගොල්ලන්ට අපි කියන්නේ thinkers. ඒගොල්ලෝ ගොඩක් හිතලා මතලා වැඩ කරනවා. ඒගොල්ලන්ගේ ක්ෂේත්‍ර තමයි ගවේෂණ විමර්ශන විමර්ශන අත්දැක ගැනීම නව අදහස් උත්පාදන ප්‍රශ්න කිරීම ප්‍රශ්න ඇසීම ගැටලු විසඳීම මේ වගේ ක්ෂේත්‍රවල thinkers. මේගොල්ලෝ ඉගෙන ගන්න ගියොත් ප්‍රඥෝ තරමටම විද්‍යාව වෙන්න පුළුවන්. ඒ වගේ ගොඩක් ශාස්ත්‍රීය ගැඹුරට යන්නේ ඉන්ස්ටිටියුට් එකකින් කරනවා. ඒගොල්ලෝ thinkers. තර්කානුකූලව සිටී ලේඛන කතන සංනිවේදන සැලකුම් ලේඛනේ කතනේ වගේ දේවල් වලට ඒගොල්ලෝ කුසලතාව තියෙනවා. ගණිත ශිල්ප කියන්නේ සූත්‍රකරණය හේතු නිර්ණය කිරීම අත්හදා බැලීම වගේ විමර්ශනාත්මක ක්‍රියාව තියෙනවා. ඒක විමර්ශනාත්මක කුසල. ඒගොල්ලන්ට තියෙනවා. එතකොට ඒගොල්ලන්ගේ ක්ෂේත්‍ර බැලුවාම විමර්ශනාත්මක කට්ටියගේ thinkers වගේ
විද්‍යාව, සෞඛ්‍ය, පර්යේෂණ, වෛද්‍ය වෘත්ති, රසායන රසායන විද්‍යාඥ, නාවක ශිල්පී, විද්‍යාගාර කාර්මික, සත්ත්ව විද්‍යාඥ, දන්ත කාර්මික, වෘත්තීය ශිල්පී. ඒ වගේ වෘත්තීය ක්ෂේත්‍රවල ඒ කියන්නේ මේගොල්ලෝ ඒ සියම් ක්ෂේත්‍රයක ජීවත් වෙනවා. ඒගොල්ලෝ විද්‍යාඥයෙක් වෙන තරමටම ගැඹුරින් අධ්‍යයනය කරනවා. ගැඹුරින් කටයුතු ශාස්ත්‍රීය අධ්‍යාපනය ලබන කටයුතු කරලා විද්‍යාව, ගණිතය, ඉංග්‍රීසි, පරිගණක තාක්ෂණය වගේ දේවල් ඒගොල්ලන්ගේ විෂය. එතකොට මේගොල්ලෝ විද්‍යාව විෂයට උගක් යනවා. මුලින් කතා කරපු රියලිස්ටික් කට්ටිය මුගක් වෙලාවට ගණිතය වගේ දේවල් වලින්. එතකොට මේ දෙක ඉන්වෙස්ටිගේටිව් සහ රියලිස්ටික් කියන පෞරුෂ වර්ග දෙක මුගක් වෙලාවට ඒගොල්ලෝ ගණිතය, විද්‍යාව කියන විශේෂ ක්ෂේත්‍ර දෙකේ තමයි මේ දෙක මේ ආර් වැඩිපුර ඉන්න තියෙන අයට අයිත් වැඩිපුර තියෙනවා. ඉස්සරහට සාකච්ඡා කරන්න දැන් මේ ආර්යි කියන වචනේ උදාකර විතරයි පාවිච්චි කරන්නේ. එතකොට අපි දැනගන්න ඕන ආර් කියන්නේ රියලිස්ටික් කියන එක ඒගොල්ලෝ දුවස්සා. ඊට පස්සේ ඉන්වෙස්ටිගේටිව් කියන්නේ දැන් අයි කියලා කියන්නේ ඉන්වෙස්ටිගේටිව් කියන්නේ විමර්ශනාත්මක කට්ටිය, ඒ පෞරුෂය කට්ටිය. ඒගොල්ලෝ හුඟක් වෙලාවට thinkers ඒගොල්ලෝ එක්කලා බලලා කටයුතු කරනවා. ඒ වගේ කට්ටිය. එතකොට මේගොල්ලෝ මේ දෙගොල්ලම ගණිතය, විද්‍යාව කියන විෂය දෙකේ තමයි. දැන් මේ දෙක වැඩි නම් දරුවෙකුට හුඟක් වෙලාවට කතා දෙකක් නෑ. ඒගොල්ලෝ අනිවාර්යෙන්ම එක්ක විද්‍යාව, එක්ක ගණිතය. එතකොට මේ දෙකේ අපිට පුළුවන් විද්‍යා සූත්‍රය, ගණිත සූත්‍රය කියලා හඳුනගන්න පුළුවන්. ඉස්සරහට පොඩි මම පැහැදිලි කිරීමේ නිකන් අදහසක් විදිහට කිව්වා. ඊට පස්සේ අනිත් පෞරුෂය තමයි ආටිස්ටික්. ඒකට ආටිස්ටික් කියලා කියන්නේ කලාත්මක කට්ටිය. මේගොල්ලෝ හුඟක් වෙලාවට මේගොල්ලන්ට තියෙන්නේ නිර්මාණාත්මක හැකියාවක් තියෙනවා. කලා සංවේදන හැකියාව. අනිත් අයට පැහැදිලි කරලා කියන්නේ. ඒවත් තියෙනවා. විශේෂයෙන් ආටිස්ට් කලාත්මක ගැටුම් ශරීරේ භාවිත කරලා කරන ඉදිරිපත් නැටුම් ගැයීම් ඒ වගේ වට ගොඩක් දක්ෂකම් තියෙනවා. නිර්මාණශීලී භාෂා භාවිතය. නිර්මාණශීලී වැඩ කරන්න ඒගොල්ලන්ට නිර්මාණශීලී වැඩ කරන්න ආටිස්ටික් භාෂා භාවිතය, සංගීතේ, නාට්‍ය, නිර්මාණාත්මක අදහස් ප්‍රකාශ කිරීමේදී වැඩියා ශිස්ත්‍රයි. ඔලේවටලේ ශාරීරිකව නිර්මාණාත්මක අදහස් ප්‍රකාශ කිරීම, රංගපෑම, නැටුම් ඉදිරිපත් කිරීම, සැලසුම් කිරීම, ඉදිරිපත් කිරීම, මොස්තර කරන්නේ ඒ වගේ දේවල් ඒගොල්ලන්ගේ කුසලතාවය. මේක තල අදහසක් මම ඔබට දෙන්නේ. තව විග්‍රහ කරනවා ඊළඟට. එතකොට ආටිස්ටික් කියන අපි කියන්නේ මේ පෞරුෂ කාණ්ඩේ කියන පෞරුෂ කාණ්ඩේ ආටිස්ටික් කට්ටිය, කලාත්මක කට්ටිය විදිහට තමයි. ඒගොල්ලෝ මුලක් වෙලාවට නිර්මාණශීලී කට්ටිය. චිත්‍ර ශිල්පී, ගීත රචක, පිටපත් රචක, මෝද්‍ර ශිල්පී, දැන්වීම් ශිල්පී, රූපලාවන්‍ය ශිල්පී ආදී ඒගොල්ලෝගේ ප්‍රධාන වශයෙන් ඒගොල්ලන්ගේ වෘත්ති වලට. එතකොට ඒගොල්ලන්ගේ භාෂා, ඒගොල්ලන්ගේ ඉගෙන ගන්න විෂයන් පැත්තෙන් බැලුවොත් ඉංග්‍රීසි සමාජයත් තියෙන නාට්‍ය, රංග කලාව, චිත්‍ර ශිල්පය, වෙළඳ චිත්‍ර, ව්‍යාපාර අධ්‍යයන, භාෂා ආදී ඒගොල්ලන්ට ඇති විෂය. ඒගොල්ලන් ගොඩක් කරන නැඹුරු වෙන විෂය. හැකියාව තියෙන විෂය. ඒ ආටිස්ටික් කට්ටිය. අනිත් කාණ්ඩය තමයි පෞරුෂ කාණ්ඩය, සෝෂියල්. සෝෂියල්. එතකොට සමාජීය කියන්නේ. මේගොල්ලන්ට අපි කියන්නේ හෙල්පර්ස්. මේගොල්ලෝ හෙල්පර්ස්. මිත්‍යයට උදව් කරනවා. උගක් වෙලාවට මේගොල්ලෝ ප්‍රජාව සමග එක්ව වැඩ කිරීම, පුහුණු කිරීම, ඉගැන්වීම, උදව් කිරීම, සංග්‍රහ කිරීම, සුව කිරීම, ආරක්ෂා කිරීම, ආගන්තුක සත්කාරය, ප්‍රජා සුබ සාධන කටයුතු වලට මේගොල්ලෝ ලැබි. ඒකට මේ සෝෂියල් පෞරුෂයක් තියෙනවා. දැන් උගක් වෙලාවට ගුරු වෘත්තියේ ඉන්න අය උගක්. ඒගොල්ලෝ ඊට පස්සේ ක්ෂේත්‍ර රාජකාරී ඒගොල්ලෝ බක්කය ඊට පස්සේ පුහුණුකරු විදිහට කටයුතු කරනවා. ප්‍රජා සංවර්ධන ක්ෂේත්‍රයේ කටයුතු කරනවා. මේ සුබ සාධන කටයුතු කරනවා බොක්ස් සෝෂියල්. සමාජීය කියන පෞරුෂ S වැඩි. අපි පෞරුෂ පරීක්ෂණ කරොත් S උඩක් වැඩි තියෙනවා. එක කාරණාවක්. ප්‍රධාන වශයෙන් S කාණ්ඩය තමයි යන්නේ. ඒකට ඒගොල්ලෝ හෙල්පර්ස් ඒකට උදව් කරනවා. ඒ වගේ රැකියාවල් තමයි නෙවෙයි. ඒකට ඒගොල්ලෝ ලේඛනය, කතනය මගින් කියන්නේ උඩට අනිත් අයට යමක් තේරෙන්න කියලා දෙන්න. ඒගොල්ලන්ට පුළුවන්කම තියෙනවා.
ලියලා වෙන්න පුළුවන්, කතා කරලා වෙන්න පුළුවන්. අනිත් අයට කරුණු පැහැදිලි කරලා දෙන්න පුළුවන් මේ සෝෂියල් මීඩියා. ඊට පස්සේ අනිත් අයට උපකාර කිරීම, පුහුණු කිරීම, ඉගැන්වීම, සහයෝගයෙන් කටයුතු කිරීම වල උසස්. බලන්න ඕන කෙනෙකුට මොන වෙලා ඉන්න පුළුවන්. සමාජය. වෘත්ති බැලුවොත් ඒගොල්ලන්ට ගුරු වෘත්තිය, හෙද වෘත්තිය, උපදේශක වෘත්තිය, පොලිස් නිලධාරීන්, ක්ෂේත්‍ර නිලධාරීන්, සමාජ වැඩකරු, ලේකම්, අලෙවි නියෝජිත, භෝජනාගාර සේවක, පාරිභෝගික සේවා වගේ ඒවා ඒගොල්ලන්ගේ වෘත්ති. තව කොටක් අපිට මේක වෘත්තිකට දාන්න පුළුවන්. මේවා අපි අර උදාහරණයක් විදිහට ගත්තා. එතකොට සමාජ කියන්නේ හෙල්පර්ස්ලාගේ ලක්ෂණ. සමාජ අධ්‍යයනයේ ඒගොල්ලන් විශේෂ විස්තර ඉංග්‍රීසි, ශාරීරික අධ්‍යාපන, චිත්‍ර ශිල්ප, පරිගණක, භාෂා, ව්‍යාපාර අධ්‍යයන, සෞඛ්‍ය විද්‍යාව ඒගොල්ලන් විශේෂ විස්තර තියෙනවා. එතකොට ඒ කිව්වේ සෝෂියල්. මෙයාගේ පෞරුෂ වර්ගීකරණය තුළ පස්වෙනි කණ්ඩායම එන්ටර්ප්‍රයිසින් කියන මේගොල්ලන්ට කියන්නේ අනිත් අයට පෙළඹවීම ඇති කරන පර්සුවේටර්ස්. අනිත් අයට පෙළඹවීම ඇති කරන්න පුළුවන් කට්ටිය කියලා කියනවා. ව්‍යාපාරික එන්ටර්ප්‍රයිසින් කියන පෞරුෂ කාණ්ඩය. ඒකට මේගොල්ලෝ උගක් වෙලාවට අනිත් අයට පෙළඹවීම ඇති කරන්න පුළුවන්, උගක් මිනිස්සුන්ට උනන්දු ඇති කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මේගොල්ලෝ උගක් ඒ වගේ අය පොළ මේගොල්ලන් අනිත් අයට යමක් හේතු ගන්නවල තමුන්ගේ ජීවිතේ දිනා ගන්න පුළුවන්. අනිත් අයට යමක් හොඳට හේතු ගන්නවන්න පුළුවන්. දියුණුව හොඳට කියන්නේ ආර්ථික දියුණුව වෙනුවෙන් කටයුතු කරන්න පුළුවන්. ඒ වගේ ලක්ෂණතර ව්‍යවසායකත්වය කියන එකත් එක පැත්තකින් තියෙන තත්ත්වයක්. පිළිවෙත් නිසි අනුගමනය කිරීම. මේකල හරි පිළිවෙලට වැඩ කරනවා. නියමාකාරයෙන් කටයුතු කිරීම. දත්ත හා අංක සමග වැඩ කිරීම. ඇතුළත වැඩ කිරීමේ කැමැත්ත. වාර්තා පවත්වාලීම. අවස්ථා සැලසුම් කිරීම. රැස්වීම ආචාර කිරීම, මුදල් පරිහරණය, ගණිතමය හැකියාව, කටයුතු සංවිධානය, සැකසීම, ස්වාධීන බව මේගොල්ලන්ගේ පෞරුෂයේ ලක්ෂණ. ඒකට ඒගොල්ලෝ ඒ වගේ පෞරුෂයක් තියෙන්නේ. මේක අපි නැවත සාකච්ඡා කරනකොට තව වචන වලින් කියන්නේ. එතකොට මේගොල්ලන්ගේ තියෙන කුසලතාවයන් තමයි හේතු ගැන්වීම. තව කෙනෙකුට අපිට යමක් හේතු ගන්න. විශේෂයෙන් අලවිකරු. උගක් අලවිකරු අලවි ක්ෂේත්‍රයේ ප්‍රවීණ ඒගොල්ලෝ උගක් මේ එන්ටර්ප්‍රයිසින් කට්ටිය. ඒ කියන්නේ ඒගොල්ලෝගේ පෞරුෂය මේ පැත්තේ තියෙන්නේ. නීතිඥයෝ. දේශපාලන. ඒගොල්ලෝ මේ පෞරුෂ කණ්ඩායම කට්ටිය. ප්‍රවර්ධනයේ අලවි කිරීම ප්‍රවර්ධනයේ ප්‍රසිද්ධ ඉතින් දේශන මෙහෙයවීම සංවිධානය කියන එක මිනිස්සු ඒගොල්ලෝ නම්මගෙන ඒගොල්ලන්ට මෙහෙයවගෙන ඉන්න කටයුතු කරන්න ඒගොල්ලන්ට අනිත් පෙළඹවීම ඇති කරන්න මොටිවේට් කරන්න ඒගොල්ලන්ට නායකත්වය. එතකොට නීතිඥ, අලවිකරු, දේශපාලනඥ, ගණකාධිකාරී, ව්‍යාපාරිකරු, කළමනාකරු, ප්‍රවාහන නියෝජිත, ප්‍රවර්ධන කටයුතු සම්බන්ධ වෘත්තීන්. එතකොට මේගොල්ලන්ට තියෙන හැකියාව එන්ටර්ප්‍රයිසින් පෞරුෂයක් තියෙන කට්ටිය අනිත් අය කොළඹෝයින් කරලා ඒගොල්ලන්ට ගොඩක් අනිත් මිනිස්සු උනන්දු කරවල කටයුතු කරන්න පුළුවන්කමක් ඒගොල්ලන්ට තියෙනවා. එතකොට මේ පෞරුෂයේ ස්වභාවය. ඊට පස්සේ ක්‍රමානුකූලව මේ විවාහාරික කියන කොන්වෙන්ෂනල් කියන කට්ටිය 6 වෙනි කාණ්ඩේ පෞරුෂ තියෙන කට්ටිය. මේ වගේ පෞරුෂයක් තියෙන කෙනෙක් වුණොත් මේගොල්ලෝ ක්‍රමානුකූලව වැඩ කිරීම. ක්‍රමානුකූලව වැඩ කිරීම, ඇතුළත වැඩ කිරීම. කියන්නේ ඒගොල්ලෝ එළියට බහලා අවුට්ඩෝ වැඩ කරන එළිය ගිහිල්ලා මිනිස්සු එක කටයුතු කරන වැඩි එකක් නැහැ. ඒකයි කියන්නේ. සැලසුම් කිරීම, නියමානුකූලව වැඩ කිරීම, ලැබියාවක් මේගොල්ලන්ගේ විදිය තමයි මේගොල්ලෝ අර හදාගත්ත රාමුවක වැඩ කරන්නේ. සීමාවක් තුළ. දැන් උදාහරණයක් කිව්වොත් එහෙම දැන් මේ මේගොල්ලෝගේ විදිය කොන්වෙන්ෂනල් විදිහට මේ වගේ පෞරුෂයක් තියෙන කෙනෙක් හම්බ වුණොත් අපි අතර ඉන්නවා. අපි සමහරලාට අපේ වැඩිපුර එක තියෙනවා. අපි අතර ඉන්නවා. ඒගොල්ලෝ හරි පිළිවෙලයි. ඉරක් ගාලා මෙතනින් එහාට යන්න එපා කියන්නේ. සීමාවක් හදාගෙන හැමතිස්සෙම පොටුවක් තුළ වැඩ කරන කට්ටිය. කොන්වෙන්ෂනල් පෞරුෂයක් තියෙන කට්ටිය අපිට අඳුරගත්තාම පුළුවන් අපිට අහු වුණා. ඒ වගේ ඉන්නවා නම් අපිත් එහෙම වැඩ කරන වෙලාවක් තියෙනවා. එහෙම කරන අය ඉන්නවා. එතකොට මේ කොන්වෙන්ෂනල් කට්ටිය සමාජයට සාම්ප්‍රදායිකයි කියලා වචනයක් පාවිච්චි කරනවා. තේරුම එහෙම තමයි තියෙන්නේ. ඒකට වඩා එහා ගිය ඒවා තියෙනවා හැබැයි. මේගොල්ලෝ ඒ වගේ කට්ටිය. ස්ට්‍රක්චර් කියන්නේ හදාගත්ත සීමාවක වැඩ කරනවා. හැබැයි මේගොල්ලෝ බොහොම ප්‍රමාණික. හරි පිළිවෙලට වැඩ කරනවා මේගොල්ලෝ. ඒ කියන්නේ අද ඉන්න මුල ඉඳලා අපිට වැඩ කරනවා.
ඒගොල්ලෝ මුලින් ඉඳලා වැඩ කරන්නේ. අර එන්ටර්ප්‍රයිසින් කට්ටියගේ විදිහ තමයි ඒගොල්ලෝ අගින් තමයි වැඩ කරන්නේ. ඒගොල්ලන්ට අභියෝග ප්‍රශ්නයක් නෙවෙයි. ඒගොල්ලෝ හරි ඕන තැනකින් පටන් ගන්න වැඩ කරන්නේ. නායක. එතකොට මෙතන ඉන්නේ මොකක් වෙලාවට කලබලයි. කියන දේවල් කරනවා. මේගොල්ලෝ හරි ස්ට්‍රක්චර් හරියට මේගොල්ලන්ගේ ක්‍රමානුකූල බව කොච්චරද කියනවනම් විත්ති ඔරලෝසුව විත්ති ගහලා ඉවරලා යටින් විත්ති ඔරලෝසුව කියලා ලේබල් එකක් ගන්නවා. එච්චරට මේගොල්ලෝ කියන්නේ හරි පිළිවෙල. ගම්බිරිස් බෝතලයට දාලා ගම්බිරිස් කියලා අපිට පේනවා. ගම්බිරිස් කියලා ලියලා බෝඩ් එකේ. ඒ වගේ එච්චරට පිළිවෙලයි. මේගොල්ලන්ගේ පෞරුෂය. මේ වගේ අය එතකොට මේ වගේ දෙමෝපියෝ ඉන්නවනම් දරුවෝ සම්බන්ධයෙන් කටයුතු කරනකොට දරුවන්ට ටිකක් අපි ඒගොල්ලන්ට උදව් කරන්න පුළුවන්. සමහර දරුවන්ට අපහසුතා ඒ වගේ තත්ත්වයන් ඇති වෙන්න පුළුවන් මේක දෙමෝපියෝ ඉන්නවා. පිට ඉස්සරහට ඒ වගේ අපිට විග්‍රහ කරනකොට අපිට තේරෙයි. ඒ වගේ වෙන ඔබ කොහොමද අදහසක් තියාගෙන මේ වගේ පෞරුෂ තියෙනවා. එතකොට ඒගොල්ලෝ අපිට මම පෙන්නන්න කරන්නේ. පරිගණක ඒගොල්ලෝ මේගොල්ලන්ගේ වෘත්තීය පැත්ත බැලුවොත් එහෙම කුසලතා පැත්ත වෘත්තීය කුසලතා පරිගණක යතුරු පූර්ව පිළිබඳ හැකියාව කියන්නේ ඩයිවිං වැඩ ඒගොල්ලන්ට හොඳට ඕක පුළුවන් එක තැනකින් කරන වැඩ ඒකාකාරයි. කියන්නේ පවර් වල වැඩ. කියන්නේ ඒකට කියන්නේ යම් සැකසිච්ච වැඩ කරන්න පුළුවන්. කියන්නේ රූටින් වර්ක් සැකස් කියන වැඩ ටික ඒකට කියන වැඩ ටික කරන්න පුළුවන්. ඒගොල්ලෝ ඒවට තමයි කැමති. ඒක කුසලතා. හැබැයි පොඩ්ඩක් හරි පිට පැනලා එහාට ගිහින් වැඩ කරන්න ඒකට අපහසුයි. මේ වගේ පෞරුෂයක් තියෙන කෙනෙකුට අර අලුත් හොයාගැනීම් කරමින් වෙනස් වෙමින් එහෙම බෑ. ඒකට මොන දෙන්න වාර්තා පවත්වාගෙන යාම වාර්තා කිරීම ගණිතමය කටයුතු මුදල් පරිහරණය සැකසීම සංවිධානයේ ස්වාධීන කටයුතු කිරීම තමයි. බැංකු නිලධාරී ගබඩා ලිපිකරු ලේකම් පිළිගැනීම් නිලධාරී පරිගණකකයක්ව ආර්බෝටික් ඒවා තමයි කරන්නේ. මොකක් ඒගොල්ලන්ට යන්නේ. ඒගොල්ලෝ කැමති. එතකොට මම මේගොල්ලන්ගේ පෞරුෂ ලක්ෂණත් අපිට කිව්වා. දැන් මේ කාරණා අපේ ඔළුවේ කෙනෙක් විග්‍රහ කරනකොට තියෙන්න ඕන. දැන් මේක තියෙන්නේ නැහැ නේද? මේ වගේ කෙනෙක් නම් කොන්වෙන්ෂනල් කෙනෙක් නම් මෙයා මෙහෙම කෙනෙක් කියලා. එතකොට මේ ගැන පොඩි අදහසක් තියාගන්න ඕන නිසා ඉන්ටර්වියු නැවත ආපහු මේ විදිහටම මම ආපහු සාකච්ඡා කරනවා. තවත් ප්‍රසන්ටේෂන්. ගිණුම්කරණය ආර්ථික විද්‍යාව ව්‍යාපාර අධ්‍යයනය ගණිතය ඉංග්‍රීසි තොරතුරු කළමනාකරණය පරිගණක විද්‍යාව මේගොල්ලන්ගේ වෘත්ති. ඒගොල්ලන්ට යන වෘත්ති තමයි ඒක. එතකොට ඒ කට්ටියගේ ස්වභාවය. රයිට්. එතකොට මට අද ඔබට පොලන්ගේ ඔය රීකියේගේ පෞරුෂ 6 ගැන විග්‍රහ කරේ. අපි පෞරුෂ මේ කරන ටෙස්ට් එක රීකිය ටෙස්ට් එක අපි අද කරන්න ආරම්භ කරන්න හදන්නේ. මම ඔබට මේ ටෙස්ට් පේපර් එක මේ ඔබට එවන්නම්. එතකොට පේපර් එක print out එකක් කරගන්න පුළුවන් කරන්න. මැනුවලි කරනකොට හොඳයි. එහෙම පහසුකමක් නැත්නම් පරිගණකයෙන් කරන්න පුළුවන්කම තියෙනවා. මම PDF එකයි Word එකයි දෙකම දාන්නම්. එතකොට PDF කරගන්න පුළුවන්. එහෙම ඕපෙම කරලා graph එක අදින්න පුළුවන් නම් කරන්න. උමාරි මැනුවලි අපි පළවෙනි අවස්ථාවේ කරමු. එතකොට ඊගා දවසේ එනකොට ඔබ ඒක සමුන් පිළිබඳ ටෙස්ට් එක කරගෙන එන්න. හැබැයි මේ ටෙස්ට් එකේ ස්වභාවයක් තියෙනවා අපි අර හරි අර පාරිත තත්ත්වයක් තුල එහෙම නැත්තම් එහෙම නිවැරදි එක එන්නේ නැහැ. දැන් අර කතන්දරයකුත් තියෙන අර එක දරුවෙක් ඉස්කෝලේ චිත්‍රයක් අඳන් එන්න කිව්වහම චිත්‍රය අඳන් ඇවිල්ලා කොල්ලා අඳන් ඇවිල්ලා තියෙන්නේ කළු පාටයි රතු පාටයි පාට දෙකෙන් පෑණින් අඳන් ඇවිල්ලා තියෙනවා. පොඩේ හැමතැනම ඉල්ලුත් තියෙනවා. මොකක් තදට ඇඳලා තියෙනවා වගේ. ඉතින් මේක ගුරුවරු වරගෙන ලොකු විග්‍රහයක් කරනවා. බලපාන්නේදී මොනවා හරි ඒ තියෙනවත් තියෙන අපි කියනවනේ දැන් පාටත් එක්ක ගන්න තීරණ ගන්න. එතකොට මේ ඉරිලා තියෙන එක මේ ඔක්කොම බලන්න. පස්සේ දරුවා ගෙනල්ලා ඇහුවම දැන් මේගොල්ලෝ ලොකු විග්‍රහයක් කරලා. ගෙනල්ලා බැලුවාම ළමයන් ඇහුවාම මට තිබුණේ පැහැනුයි පළු පැහැනුයි විතරයි මේ පාට තිබුණේ. ඊට පස්සේ මේ මේසයක් තිබුණේ නැහැ. මේසෙත් කැඩිච්ච මේසෙ ඉතින් අදිනකොට හිටින්න දුනා ඉන්නතර පාට දෙකයි. තත්ත්ව වෙන්නේ. අපි පොදු දේවල් හිතනවා. එතකොට අර පාරිත තත්ත්වයක් තුල වෙන්නේ ඒකයි දැන් මෙහිම මේ පේපර් එක ගන්නත් ඕන.
අපි හදපු ටෙස්ට් එකත් කරන්න ඕන විදියක් ඒ ගැන අවබෝධයෙන් අදහසකින් කරොත් වැරදි නිගමන එන්නේ නැහැ. ප්‍රතිඵල එන්නේ නැහැ. වැරදි විග්‍රහයන් කරන්න වෙන්නේ නැහැ. ඒ නිසා අපි වේගී ටෙස්ට් එකේදී ඔබ මේක කලින් කරලා තියෙනවා නම් කරාට වැඩක් වෙන්නේ නැහැ. මොකද මුන්ට ගන්නවා නම් ලකුණු දාගන්න ලකුණු වැඩි කරගන්න පුළුවන් විදිය අපි දන්නවනේ. එතකොට බයස් වෙනවා. අපි කරන්නේ කරන එකේ කියන්නේ ඒකේ ප්‍රතිඵලය වැරදි ප්‍රතිඵල විග්‍රහයක් කරගන්න බැරි වෙනවා. ඒකට දන්න කෙනෙක් ඉන්නවා නම් මේකේ ඉගෙන ගැනීම සහ වැඩිදුරටත් කරාට අර විග්‍රහය තුළදී යම් වැරදි ඒව තමයි වැරදි තීන්දුව ගම වලට එන්නේ මේක දන්න කෙනෙක්. ඒයි ඔහු දන්නවා මේ විදිහට දැම්මොත් අකුණු වැඩි. ඒකට වැඩි කරගෙන එයාට ඕන චරිතයක් සමුන්ට ඒ තත්ත්වෙටපත් වෙන්න. ඒ නිසා ඒ මොකද කරන්නේ? ඒක නිසා මේක දන්න කෙනෙක් කරාට කෙනෙක් නොදන්න කෙනෙකුට තමයි ප්‍රතිඵලදායක වෙන්නේ. මේ විෂය සාමික මේ ඒක ප්‍රැක්ටිකලි කරලා දන්න කෙනෙකුට කරලා වැඩක් නැහැ. ඒ නිසා එහෙම නැතුව කෙනෙකුට තමයි අපි කරන්න ඕනේ. විග්‍රහ කරන්න. නැත්නම් අර දරුවෝ කරාවුවත් උපම අරුකට උරු කරා. ඒක නිසා ඒක අදහසක් තියාගන්න. මම කරිය ගියේක ඔබට ෂෙයා කරන්නම්. ඊට පස්සේ මම දැන් පැහැදිලි කරන්නම්. ඉන්ෂාල්ලාහ්. ඊට පස්සේ ඊගා දවසේ කරගෙන එන්න පුළුවන් විදිහට උත්සාහ කරන්න. මම මෙච්චර වෙලා කරපු සාකච්ඡාව ඔබට මේ කියපු කාරණා තේරුණා. දැන් මම ගොඩක් විස්තර කිව්වනේ. මොනවා හරි අහන්න දෙයක් තියෙනවනම් අහන්න. දැන් අපි ප්‍රැක්ටිකල් මේක කරන්න යන්නේ දැන්. එතකොට මොනවා හරි මෙච්චර වෙලා කතා කරපු දේවල් වලින් හරි අහන්න තියෙනවා නම් අහන්න. මේ ඔබට මේ උස්දී යතුරු කියන එක මේ පේනව නේද? මේ එතකොට මේක තමයි මේ අපි කියන මේ මනෝමිතික පරීක්ෂණයේ වෘත්තීය යතුරු කියලා ඔබේ විශ්වවිද්‍යාලයේ තියෙන වෘත්තීය යතුරු කියන මනෝමිතික පරීක්ෂණය ඔබට තියෙන අධ්‍යයනය කරන්න තියෙන එක මේ එතකොට මේක ඇත්තටම මේක සකස් කරලා තියෙන්නේ දැන් හොලන්ගේ න්‍යායයේ මූලික තොරතුරු අරගෙන මේක හදලා තියෙන්නේ කොළඹ විශ්වවිද්‍යාලයේ වෘත්තීය මාර්ගෝපනිෂදාරී විදියට ඒ කාලේ හිටපු අජිත් ජයවර්ධන සර්යි කොළඹ විශ්වවිද්‍යාලයේ වෘත්තීය මාර්ගෝපනිෂද අධ්‍යක්ෂ විදියට දවස්වල හිටියේ ගීත ප්‍රේමදාස සර්යි දෙන්නත් එක්ක මහාචාර්ය ගීත ප්‍රේමදාසගේ මහාචාර්යවරයෙක් ගණිතය පිළිබඳ ඕස්ට්‍රේලියාවේ. එයයි දෙන්නත් එක්ක තමයි මේක හදලා තියෙන්නේ. එතකොට අජිත් ජයවර්ධන සර් එතකොට වෙනකොට යා මොස්තර මධ්‍යස්ථානයේ කෙනෙක් සභාපති විදිහට කටයුතු කරනවා. ඒක වෘත්තීය මාර්ගෝප ශාස්ත්‍රයේ රටේම මඟ පෙන්වන්න විදිහට කටයුතු කරනවා. ඒගොල්ලෝ තමයි මේක සකස් කරලා තියෙන්නේ. උන්ට ගෞරවයක් දෙන්නේ. අපි පාවිච්චි කරන්නේ ඒක දැනට මේක විවිධ ආයතන හැබැයි දැන් මේගොල්ලෝ අරගෙන ඉන්ටර්ජාලයේ තියෙනවා දැන් ලෝකේ ඕනම තැනක බිහි වෙන දෙයක් එනවනේ දැන් හැබැයි මේ එහෙම නැති කාලයක තමයි මේගොල්ලෝ මේක චර ව්‍යාප්ත වෙලා නැති කාලයක තමයි ලංකාවේ හදලා පාවිච්චි කරේ. එතකොට දැන් මේක පාවිච්චි කරනවා දැන් ප්‍රියමී කියලා පෞද්ගලික ආයතනයක් මම ඔබට කිව්වා ඒගොල්ලෝ අන්තර්ජාලයේ තියෙනවා. ඊට පස්සේ NCGA කියන්නේ ජාතික වෘත්තීය මාර්ගෝපදේශ මධ්‍යස්ථානය. ඒක තමයි සෝබා. දෙතියෙන් ප්‍රධාන කාර්යාලය. තියෙන්නේ ඒගොල්ලන්ගේ අන්තර්ජාලයේ වෙනමම ප්‍රෝග්‍රෑම් එකක් තියෙනවා. මම ඔබට පැහැදිලි කරන්න නැතුව මම හිතන්නේ මේ ඒක ඒගොල්ලෝ මේ ලංකාවේ පළවෙනි වතාවට වෘත්තීන් තෝරගන්නකොට පාවිච්චි කරා අර වහුකාර්ය බලකාය කියලා සාමාන්‍ය කෙල්ලට වඩා පල්ලෙහා කට්ටිය බඳවා ගත්තනේ. එතකොට ඒගොල්ලෝ බඳවා ගන්නකොට ඒගොල්ලෝ වෘත්තීය පුහුණු වලට යොමු කරා. ඒක බඳවා ගන්න කලින් කරා ලංකාවේම හැම ප්‍රාදේශීය කාර්යාලයකට සාවෝමී වෘත්තීය පුහුණු මධ්‍යස්ථාන වලට සහ තරුණ සභාවේ තැන් වලට ගෙනල්ලා මේ බඳවා ගන්න කලින් ඒගොල්ලන්ට මේක කරා. වෘත්තීය යතුරු පරීක්ෂණ කරා. කරලා ඒක ඔන්ලයින් කරලා ඒ එන ප්‍රතිඵලය අනුව ඒගොල්ලන්ට වෘත්තීය පුහුණුවට ප්‍රේ කවුන්සලර්ස් වලව ඒගොල්ලන්ට තෝරගන්න උදව් කරා. ඒ අනුව තමයි ඒගොල්ලන් එක සාකච්ඡා කරලා
මේකේ ප්‍රතිඵල අනුව තමයි ඒගොල්ලන්ට තෝරලා දුන්නේ. ඒගොල්ලන්ගේ ශේෂ්ත්‍රය. ඒක මමත් සහභාගී වෙනවා. ඒ අවස්ථාවේදී. එතකොට ඒ වගේ ලංකාවේ මේක ප්‍රායෝගිකව පාවිච්චි කරනවා. එතකොට ඔන්ලයින් විදියට අපි කරමු. මේක විදියට මැනුවල් කරාට පස්සේ එතකොට අපිට හොඳ අවබෝධයක් ගන්න පුළුවන්. එතකොට මේක පසුබිම ගතව මේක පුරවනකොට දැන් ඊළඟ දවසේ අපි මේක සාකච්ඡා කරමු. විශ්ලේෂණය කරමු කොහොමද කරන්නේ කියන එක. අද මේක ප්‍රශ්නාවලිය කොහොමද පුරවන්නේ කියන මම කියන්නම්. ඔබට ගැළපෙන වෘත්තීය ක්ෂේත්‍රයක් හඳුනා ගැනීම සඳහා පහත දක්වා ඇති මනෝමිතික පරීක්ෂණයට සහභාගී වන්න. ඒක වෘත්තීය අතුර ඔබේ කැමැත්ත මැනගැනීමෙන් කැමැත්ත අනුව ගැළපෙන රැකියාව තෝරගන්න එක තමයි කරන්නේ. ඔබ ඔබේ අවශ්‍යතා, අගයන්, දක්ෂතාවන්, හැකියාවන්, රුචිකත්වයන්, අභිලාෂයන් එක පැත්තක තියෙනවා. අනිත් පැත්තේ රැකියාව. ඔබේ අවශ්‍යතාවය තෘප්ති කරගන්න සඳහා රැකියාවේ උරුම සහ විභවතාවය. මේ දෙක ගලපලා රැකියාවක් පාගන්න කරන්නේ පාසල්ගේ කතාවම. එතකොට අපි මේකෙන් කරන්නේ ඒකට ඕන කරන ඔබේ පෞරුෂය හොයලා දෙන්න. වෘත්තීය අතුර මගින් මෙන්න සැසඳීමේ ක්‍රියාවලිය අභිරහස් වරතුව ඉවර කළ හැකියි. ඒ ඔබ වඩාත් රුචිමත් කරන රැකියාව හඳුනාගන්නේ කෙසේද යන පෙන්වන්නේ. ආරම්භ කිරීම සඳහා නම් පටන් ගත්තා. ඊට පස්සේ තියෙනවා ප්‍රශ්නාවලිය. ප්‍රශ්නාවලිය දෙකක් තියෙනවා. පළවෙනි ප්‍රශ්නාවලිය තියෙන්නේ ඒකේ ඔබ ගැනයි සාකච්ඡා. ඔබ පුද්ගලයා ගැන සාකච්ඡා තොරතුරු තමයි. ඊට පස්සේ දෙවෙනි ප්‍රශ්නාවලියේ තියෙන්නේ රැකියාව ගැන. එතකොට මේක විශ්ලේෂණය කරගන්නකොටත් අපි ග්‍රාෆ් එක ගන්නකොට මේකේ ඕනනම් අපිට පුළුවන් ප්‍රස්තාර තුනක් විදියට ගන්න. එහෙම නැත්නම් එකක් විදියට ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔය තියෙන ගොඩක් අවස්ථාවන් වල පාවිච්චි වෙන්නේ ප්‍රධාන ප්‍රස්තාරය එකක් විදියට මේ දෙක එකක් එකතු කරලා එකක් විදියට අරගෙන. හැබැයි තව ගැඹුරු විග්‍රහයක් කරගන්න පුළුවන් ප්‍රස්තාර තුනක් විදියට අරගෙන. මම මේ දෙකම කියන්නේ. එතකොට දැන් මේක පුරවනකොට කරන්න ඕන විදිය තමයි මේ පළවෙනි ප්‍රශ්නාවලියේ පුරවනකොට මේකේ තියෙනවා පහත දැක්වෙන සෑම වගන්තියක්ම කියවා මේ හොඳට ඔළුවට ගන්න ඕන කාරණාවක් මේක. මේකේ තියෙන සෑම වගන්තියක්ම පහත දැක්වෙන සෑම වගන්ති මේක දරුවන්ට උනත් අපි කරනකොට හොඳට මතක තියාගන්න මේක මේ වැඩේ හරියට කෙරුණොත් තමයි අපිට මෙතනින් එහාට තියෙන ක්‍රියාවලිය සාර්ථක වෙන්නේ. මේක හරියට කරගත්තා. දරුවෝ මේක හරියට අවබෝධ කරගෙන ඒ උපදේශ අනුව ඒගොල්ලෝ කරොත් තමයි පිට එන ප්‍රතිඵල නිවැරදි. එතකොට පහත දැක්වෙන සෑම වගන්තියක්ම කියවා ඒ ඔබ කොපමණ විස්තර කරන්නේදයි තීරණය කරන්න. ඔබ කොපමණ විස්තර කරන්නේදයි තීරණය කරන්න. ඔබ සම්බන්ධයෙන් එම වගන්තිය වඩාත්ම නිවැරදි නම් වගන්තිය ඉදිරිපිට ඇති ඉරෙහි දෙක ලියන්න. ඔබ සම්බන්ධයෙන් එම වගන්තිය නිවැරදි නම් එක ලියන්න. වගන්තිය ඔබ විස්තර නොකරයි නම් බිඳුව ලියන්න. එතකොට බිඳුව 1 2 කියලා තමයි ලකුණු දාන්නේ. වගන්ති තියෙන්නේ. එතකොට දැන් මේක අපි උදාහරණයක් ගමු. පළවෙනි එක තියෙනවා දැන් R එකේ මෙතන තියෙනවා සතු උපකරණ හෝ යන්ත්‍ර සූත්‍ර සමග වැඩ කිරීමටම කැමති. තමයි වගන්තිය. එතකොට අතන උපදෙස් දීලා තියෙන පහත දැක්කන සෑම වගන්තියක්ම කියවා ඒ ඔබ කොපමණ විස්තර කරන්නේදයි තීරණය කරන්න. ඊට පස්සේ ඔබ සම්බන්ධයෙන් වගන්තිය වඩාත් නිවැරදි නම් අංක 2 දාන්න. ඔබ සම්බන්ධයෙන් ඒ වගන්තිය නිවැරදි නම් වඩාත් නිවැරදි අංක 1ක ඒ වගන්තිය ඔබ විස්තර නොකරයි නම් බිඳුවද දාන්න. දැන් සතුන් උපකරණ හෝ යන්ත්‍ර සමග වැඩ කිරීමට මා කැමතියි කියලා කිව්වම මේකෙන් මාව විස්තර වෙනවා. ඒ කියන්නේ මම සතුන් උපකරණ යන්ත්‍ර සූත්‍ර උපකරණත් එක්ක වැඩ කරන්න කැමතියි. මම සතුන්ටත් කැමතියි. එහෙමනම් ඉතින් එතකොට 100% ඒකරම මම කැමතියි. මේක හරියට මමම වගේ. මම ගැනම කිව්වා. එරින්ම දැම්ම දෙක. එතකොට ඒක කියන්නේ fully agree. සම්පූර්ණ එකඟයි. agree. දැම්ම ලකුණු. එතකොට දැන් හැබැයි මේක උදා කියලා හිත කියෝ ඉන්නේ නැහැ. just දැන් කියුවා ටග්ගාලා ආපු අදහසයි දාන්න. first impression. මේක මොකක් කියවලා එහෙම කරන්න කල් දුන්නොත් එහෙම නිවැරදි එකක් එන්නේ නැහැ. නිවැරදි පෞරුෂ ලක්ෂණ ගන්න බැරි වෙනවා. අපි කරනකොට නම් ටග්ගාලා just කියුවා.
ලකුණු ගන්නයි කරන්නේ. එතකොට දැන් සතුන් උපකරණ යන්ත්‍ර සමග වැඩ කිරීමට මම කැමති කියන එක කුලියක් වෙන්න දැම්මා විතරයි. ඊට පස්සේ මම සතුන්ට කැමති නම් පෙට්සට කැමති උපකරණ හෝ යන්ත්‍ර සමග වැඩ කිරීමට. ඒවා නම් උපකරණ එක්ක නම් වැඩ කරන්න කිසිම මගේ කැමැත්තක් නැහැ. සතුන් නම් මෘතලයට ඇති කරනවා කැමති. ඒකම මම ගැන භාගයට විස්තර වෙනවා. 50ක් විතර තියෙන එවරේජ්. කැමති පොත් එක දානවා අපුල එක. මේකේ තියෙනවා දැන් සතුන් උපකරණ මට සත් පෙන්වන්න. මට උපකරණ යන්ත්‍ර සූත්‍රයට වැඩ කරන්න බැහැ. මම ඒ දෙකටම කැමති නැහැ. මාව කොහොමවත් ඉස්සර වෙන්නේ. ඒ කියන්නේ කොහොමදත්ම තමුන් විස්තර වෙන්නේ නැත්තම් not relevant. අපි දානවා බිඳුව. ඒ විදිහට අපි මේ අය පුරවන එක තමයි. තේරුණා? පළවෙනි ප්‍රශ්නාවලියේ පුරවන විදිහ තේරුණාද ඔබට? එතකොට ඒ විදිහට තමයි මේ කාරණා 6 මේ ප්‍රධාන 6 ඒ විදිහට ලකුණු දාගෙන යනවා අපි ඔක්කොම කියවලා ඔය 6 ලකුණු දාගෙන යන එක තමයි කරන්නේ. ඊට පස්සේ එතකොට මේ ලකුණු ටික ඒ ඔක්කොම මේ විදිහට ලකුණු දාගෙන යනවා. ඊට පස්සේ ඊළඟ එක තියෙනවා. දැන් ඊට පස්සේ මෙතන යට කියලා තියෙන දැන් ඔබ R වගන්ති සඳහා ලැබුණු ප්‍රමාණය එකතු කරන්න. එතකොට දැන් මේ R කියන එකට තියෙන ලකුණු ටික අපිට පුළුවන් එකතු කරගන්න. දැන් මෙතන දෙකයි මේක දාලා තියෙනවා. මේක එකතු කරගන්න පුළුවන්. මෙතන ඊට පස්සේ කියනවා ඒ වගේ එකතු කරගන්න ඔක්කොම ටික. අරගෙන ඉවරලා යට තියෙන දැන් ඊට පස්සේ මෙතන ලියන්න පුළුවන්. අත්ස්තරේ ගන්න මෙතන ලියන්න තියෙනවා. R ට එන ලකුණු ටික අපි මෙතන ලියනවා. ඊට පස්සේ එතන උඩ තිබුණ අයිත තීච්ච එකතුව මේ පළවෙනි පේළිය. කියන්නේ පළවෙනි පේළිය කියන්නේ පළවෙනි ප්‍රශ්න පත්‍රය. පළවෙනි ප්‍රශ්න පත්‍රේ පළවෙනි ප්‍රශ්න ඒ කියන්නේ ප්‍රශ්නාවලියේ R ට ආපු ටික එකතු කරලා මෙතන ලියනවා. I ට ආපු ටික මෙතන ලියනවා. A ට ආපු ටික මෙතන ලියනවා. S ට ආපු ටික ලියනවා. මේ විදිහට එකතු කරලා ලියන එක තමයි කරන්නේ. එතකොට ඒක හරි. ඊට පස්සේ දෙවෙනි ප්‍රශ්නාවලිය තියෙන පහත දක්වා ඇති රැකියාලා යුතුයි. ඔබට කොමන හෝ ආකාරයකින් හෝ පැහැදිලිවම ප්‍රයෝජනවත් වන හෝ සිත් බැඳ ගන්නා රැකියාවන් ඉදිරියෙන් දෙක යොදන්න. ඔබට ප්‍රයෝජනවත් වේයයි සිතන ඒවා ඉදිරියෙන් එක ලියන්න. එතකොට පහත දක්වා ඇති රැකියාලා යුතුයි ඔබට කොමන ආකාරයකින් හෝ පැහැදිලිවම ප්‍රයෝජනවත් වන හෝ සිත් බැඳ ගන්නා රැකියාවන් ඉදිරියෙන් දෙක යොදන්න. එතකොට ඔබට ප්‍රයෝජනවත් වෙනවා ඔබ කැමති. ඒ වගේ ඒවා තියෙනවා නම් ඒවට දෙක දාන්න. ඔබට ප්‍රයෝජනවත් වේයයි සිතන ඒවා ඉදිරියෙන් හැබැයි ප්‍රයෝජනවත් වෙනවා වුණාට මම ඒවට කැමති නැහැ. අන්න එහෙමනම් ලියන්න එක. ඔබට තීරණයක් ගත නොහැකි. තීරණයක් ගන්න බෑ මම අකමැති කියලා හිතනවා මේ. ඒ වගේම මේ කියන්නේ කැමතිත් නැහැ මට ප්‍රයෝජනෙකුත් නැහැ කියලා හිතනවා නම් දාන්න බෑ. right? එතකොට උදාහරණයක් තියෙනවා දැන් අපි බලමු උදාහරණයක් කරලා රියදුරු බස් රියදුරු කියලා. දැන් ඔබට මේක ඔබ බස් රියදුරු කියන එකට කැමති. ඒ වගේම ඔබ හිතන එක ප්‍රයෝජනයි කියලා. එතකොට මේ දෙකම තියෙනවා නම් සිග්නස් කියයි. එතකොට ඔබ මේක දානවා දෙක. දැන් බස් රියදුරු කියන කෙනාට ඔබ දන්න ප්‍රයෝජනයි කියලා කැමති නැත්තම් එකයි. ප්‍රයෝජනත් නැහැ කැමතිත් නැත්තම් තම බින්දුව. දැන් අපේ රටේ විදිහට බැලුවොත් කාන්තාව බස් රියදුරු රැකියාව කරන්නේ නැහැ. ඒගොල්ලන්ට ප්‍රයෝජන නැහැ. හැබැයි හරි ආසයි. සමහරවිට බැටරි පෙට්‍රල් ගාඩලා යන්න පුළුවන්. පුංචි කාරණා. එතකොට රියදුරු ගාවට. හරි කැමති. එතකොට හැබැයි ඉතින් බෑ ඒක ඉන්න ඕනෙත් නැහැ. එතකොට 50ක් විතර තියෙනවා. එතකොට එක දාන්න. කැමතිත් නැහැ මේක ප්‍රයෝජනත් නැහැ කියලා හිතනවා නම් තමයි ඒ විදිහට මේ ටික පුරවන්න තමයි ඕනේ. මේ එකක්වත් කාලය අරන් හිත ඉන්නේ නැහැ. ටක්දා yes ටැක්ස් ගම කිව්ව බස් ඒ විදිහ තමයි පුරවන්නේ. එතකොට මේකෙදි මේ ප්‍රශ්නාවලියේ වෙනසක් තියෙනවා. R කියන ඒවා තනින් තන තියෙන්නේ. එතකොට මේ හැමතැනම තියෙන R ටික R වලට තියෙන ලකුණු ටික එකතු කරනවා. එකතු කරලා මේ දෙවෙනි පේළිය ලියනවා. ඊට පස්සේ I තියෙන ටැග් හොයලා බලගෙන I ටික එකතු කරලා මෙතන. ඒ විදිහට මේ ටික ලියා ගන්න පුළුවන්. ඒ ටික ලියුවා. ඒ ටික ලියලා ඉවරලා මේ අනුව ප්‍රස්තාරය යන එක තමයි කරන්නේ. මේක මේ කාණ්ඩාක ලකුණු කරලා දැන් මෙතන ඊට පස්සේ මේ දෙකේ ලියුවා මෙතන එකතු ගන්න පුළුවන් නේ. R ගේ එකතු I ගේ එකතු
A ගේ එකතුව, S ගේ එකතුව, E ගේ එකතුව, C ගේ එකතුව. මේවා එකතුව අරගෙන ඒ අනුව මේ කණ්ඩායමකට ලකුණු කරලා ප්‍රස්ථාරය අදිනවා. එතකොට එක විග්‍රහයක් කරන විදිය තමයි මේක ප්‍රධාන ප්‍රස්ථාරය අරගෙන මේ ඔබගේ අර එකතුයි ප්‍රස්ථාරය අරගෙන ඔබ ගැන සමස්ත විග්‍රහයක් කරනවා. එතකොට ගැඹුරු විග්‍රහයක් කරනකොට දැන් මේක අලුත්ම විදිය තමයි දැන් මෙයට කාර්යය කරන්නේ. මේ දෙකේ. එතකොට මේ පුද්ගලයා ගැන කියන එකේ වෙනම එකක් අඳින්න පුළුවන්. ඊට පස්සේ රැකියා ගැන කියන එකේ වෙනම එකක් අඳින්න පුළුවන්. සමස්ත එකේ එකක් අඳින්න. එතකොට ලයින් chart තුනක් ගන්න පුළුවන්. විතර ලයින් chart තුනක් අරගෙන ගැඹුරු විග්‍රහයක් කරන්න පුළුවන්. එහෙම කරන එකේ හේතුව තමයි එහෙම කරන එකේ වැදගත්කම තමයි සමහර වෙලාවට එකම ප්‍රතිඵලයේ තියෙන දෙතුන් දෙනෙක් ඉන්න පුළුවන්. chart එක. එතකොට ඒගොල්ලන්ගේ එහෙමනම් පුද්ගලයෝ කියන යුනිට් කවදාවත් මේ එක විදියට වෙන්න විදියක්. එතකොට එහෙමුණොත් වැරදි. එතකොට අපිට බලන්න පුළුවන් අනිත් ලයින් එක. එතකොට අර පුද්ගලයා ගැනයි පුද්ගලයා රැකියාව ගැනයි දෙකත් එක්ක බැලුවාම සමස්තයත් එක්ක බැලුවාම මේ අනිවාර්යෙන් මේ දෙන වෙනස්. එතකොට අපිට මේ වෙනස්කම් මොනවද හොයාගන්න. ඒ අනුව විග්‍රහ කරන්න පුළුවන්. සමස්ත ප්‍රතිඵල එක වෙන්න පුළුවන් සමානයි. හැබැයි පුද්ගලයෝ වෙනස්. එතකොට ඒ ඔක්කොම බැලුවම සාර්ථක විද්‍යාත්මක නිවැරදි විග්‍රහයක් කරන්න පුළුවන්. අපිට අර විදියට ලයින් තුනක් විදියට අරගෙන විග්‍රහ කරොත් එතකොට ඔය විදිය තමයි ක්‍රීකයේ විග්‍රහය. ඊට පස්සේ ඒ වෘත්ති ක්ෂේත්‍රයන්ට ගැලපෙන රැකියාවන් තියෙනවා. මේවා නම් දැන් ගොඩක් අවුරුදු කිහිපයකට කලින් මේවා අප්ඩේට් වෙන්නත් තිබුණා. මූලික સિદ્ધාන්ත එකයි. ඔය ටික තමයි ක්‍රීකයේ මූලික විග්‍රහය සහ ඔබට දැන් මම මේ ප්‍රශ්න අහුවා. මේක දැන් ওই විදිහට අනිතනියෙන් කරන්න උත්සාහ කරන්න. ඊගා දවසේ අපිට පුළුවන් විග්‍රහ කරන්න මම මේක ඊගා දවසේ සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මේක විශ්ලේෂණය කරගන්න විදිය තමයි ඉතින් කතා කරන්නේ. මොකද ලොකු කාරණාවක් විශ්ලේෂණය කරගන්න එක අපිට සමහර වෙලාවට අපිට වෙලා තිබුණේ බලමු. දැන් මේ කියපු ටික ඔබට තේරුණාද? මම හිතන්නේ කාලයක් ඉක්මවලා ගිහලා තියෙනවා. පැහැදිලි වෙන්නේ නැත්නම් මම අහන්න. මොකද තත්ත්වය? සම්පූර්ණයෙන්ම පැටලිලා ගියාද? පැහැදිලි වුණාද? දැන් අද මට මේක ඔක්කොම පැහැදිලි වෙන්නේ නැත්නම් ප්‍රශ්නයක් නැහැ. දැන් අද අපි තව දවස් දෙකක් තුනක් මේක සාකච්ඡා කරනවා.